Next speaker, Honorable Milroy Fernando. Prasanna Kubavana, Karumantri Thumeni, Tumala Visheshayen Stutivanta Wenawa, Ape Hita Mitra, Munidasa Premachandra, Tumage Shoke Avasthawedi, Wacana Swalpayak Katha Karanna Avasthawa Prasadima Sambandha. Visheshayenma Munidasa Premachandra Garu, Niyojya Amathyathuma, 89 මාත් එක්කල මාත් ඵලයෙන්ම පාර්ලිමේන්තුවට පිවිසියේ 89 මේ මැතිවරණයේ ජයග්‍රහණයෙන් පස්සේ අපි විපක්ෂයේ මන්ත්‍රීවරු හැටියට මෙම පාර්ලිමේන්තුවට ආපු අවස්ථාවේදී විශේෂයෙන්ම මම අවුරුදු ගණනාවක් 89 වෙනකම් හිටියේ එක්සත් ජාතික පක්ෂයේ පාක්ෂිකෙක් හැටියට හිටපු නිසා මම මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රීවරුන්ව ඒ වගේම නායකයන්ව चर हसरू कर लिबुने मम आधुनिक खैटियट ये पार्लिमेंट आपूम कथाकंड इति एक बुद्गल अपे जयरथ महात्म्य इत पास मम दहात्यकल हितवत्ने मुनिदास प्रेमचंद्र नियोज्यम अना बहुम मित्र खैटियट इदाइदांग वगेम यथुमा हिटबू एल बी जयसेन अमितुमागे लेखा तुमा हटियट हिटबुनिसा मे पार्लिमेंट कर्ण खाटु संबंधव माँ जन्मत करुतुमाय कोहमदापि मे पार्लिमेंट हेजरेन्ने कोहमदापि पार्लिमेंट कथाकराने मे हमेक जनम मट उपदेश दुन्ने माँ जन्मत कले गुणदास प्रेमचंद्र गरु नियोज्य मित्र इवागेम अभी नायक तेक्कल हेसरेन्ण कोहमद अभी पक्षे इन्ने कोहमद किन हमें एक गैनम माव धनुवत के रु तुम तुम्हारे मार गई पुदुम भक्तिया गौरव इधा इधम तिबुणे वागे माप देना पैत में विपक्ष पैत्ते ममाई मुनुसा प्रेमचंद्र मंत्री माप देना इकतना इधर नहीं थी अब सीट था मुने ते भी थे इवागेम अभी नवातंगा मुकद सावास्त्री इधन अभी फेब्रुवन होटले तमा अभी कामर दून एक कामर दावचिकरणी मुनिदास प्रेमचंद्र गुरु मंत्री तुम एवेला मगिन मतमा दीर तिबुणे मम एवेला पार्लिमेंट हिटियना कामर बेदी ए तुम तेक्कला तुम्हें सगे हटियट तुम नाम कर बहुम सहयोग्य तामात्म मित्रत्म खटित करमात्म दकुम कालू प्रिय मनाप मंत्री वरी हेम खेना बहुम सुन कथा कर मम दामात्म हितवाद मंत्री मुकदापी डिस्ट्रिक्ट देख कुनाट अभी श्रीलंका दस पाक्षिक हटियट भूम इकट भूम खाचुत कला विशेष विशेष तुम दिवंग हिटादा मुकद एल बी जैसे तुम गावी तुम अतिम लिवन लिखे तुम हितामात्म तुम अत्ताकूर हितामात्म पेहदी लस्तन अत्ताकूर इवागे लिपिया क्लियन क्रमे हिटा मट तुम तम कील मे विदिर्तम अभी काट्युत करवागे हितामात्म हितवाद निहितमानी मंत्रीवरे खटीर मम दकी माव मे पड़मे मे पार्लमेंट लाव पेलाम मट जन्मत कि मंत्रीवरे हटियट मदत्म भूम सालकाने इवागे मेतुमा की मेतुवर कोट आसे विंगिरी मेतुवर कोट आसे तुम मैं पालं गलना आवा कैडिल तेबिच पालं गलना आवा कपे अणु हतरे तुम मंत्री के नाट पास नियोज्य नाट पास अभी देनाट पुलवां कम लगना नाती आसने बिंगिरी आसने माए में तोट दाम श्रीलंका निष्पक्ष नाती आसने संविधायक हरियट अब देना कैडिच पारा गणना वक अपे औसे अमित मैदा महामार्ग अमित हटिगर खटूत करा दी ए आसे ने बिच प्रधान अड़पाड़ पशे बिच ये पालन टी हरिगस्थल वाल जनता बट गमन कर पास गणना वक हदपुट नहीं पालन गणना वक तुम हेदु इवागे विद्युत योजना क्रम गणना वक बिंगरी आसे आवश्यकर शीलम योजना अद महिता कहु कर्मा अद बहुम दीवन वेलती है इवागे कुकुल पालने दीवन वेलती बिंगिरी आसने विधुले लभिचनी सा अद पोड़ी व्यापारी कोहमो लिम गणना बिहुणे मुनिदास प्रेमचंद्र गरु नियोज्य मित्र निसा
ඒ වගේම වැඩකරන්න හද දක්ෂයෙක් මම හිතන්නේ පාන්දර පහේ ඉඳන් නැගිරගෙන ජනතා වෙනුවෙන් අවශ්‍ය කරන හැම පහසුකම්ම තුමාගේ දුරකථන ඕන වෙලාවක නිදහස් ඒ කියන්නේ හැම වෙලාවෙම ඒ දුරකථන ඕන කෙනෙක් කතා කරුවා නම් කතා කරලා ඉවරලා ඒ අවශ්‍ය කරන කටයුතු ටික කරලා දෙන්න තරම් දක්ෂ පුද්ගලෙක් හැටියට මම දකිනා මන්ත්‍රීවරයෙක් හැටියට විශේෂයෙන්ම එතුමා ඒ වගේම එතුමාගේ මැතිණිය සදරුවෝ එතුමා මේ වෙනුවෙන් ඒ හැම කටයුත්තකදීම එතුමාට ලොකු සහයෝගයක් ලබා දීලා කටයුතු කළා මන්ත්‍රීවරයෙක් හැටියට නියෝජ්‍ය ඇමතිවරයෙක් හැටියට ප්‍රදේශයට විශාල සේවයක් කළා බිංගිරි ආසනයට සහ කුරුණෑගල දිස්ත්‍රික්කයට එතුමාගේ කාල සීමාවෙදී එතුමා කළපු සේවය ඉතාමත් විශිෂ්ට සේවයක් හැටියට මම දකිනවා ඒ වගේම එතුමා ජලජීවී වගාවේ සභාපතිවර හැටියට විශේෂයෙන්ම දීවර මේ මිරිදිය කර්මාන්තය දියුණු කරන්න ඒ වැව්වලට ජලාශ වලට මේ මාළු පැටව බෝ කිරීම ඒ වගේම ගොවියන්ව හඳුන්වා දීම ඒක පුහුණු කිරීම ඒ හැම කටයුත්තක්ම එදා එතුමා සභාපතිවර හැටියට තාමත්ම හොඳින් ඒ කටයුත්ත කළා ඒ නිසා එතුමා ඒ ශ්‍රේෂ්ඨේ නොතුම පුද්ගලෙක් හැටියට දීවර කර්මාන්තය ගැන නොදන්න පුද්ගලෙක් හැටියට එතුමාගේ ඒ ලැබිච්ච ඒ සභාපති ධූරයෙන් එතුමා දීවර කර්මාන්තයට මිරිදිය කර්මාන්තයට විශාල සේවයක් කරපු නියෝජ්‍ය ඇමතිවරේ සභාපතිවරයෙක් හැටියට අපි මට හඳුන්වන්න පුළුවන් ඉතින් විශේෂයෙන්ම එතුමා නැතිවීම එතුමා අපි අතරින් වෙන්වීම එතුමා අපේ වෙන්වල ගියේක විශේෂයෙන්ම ලොකු දුකක් මට මොකද මගේ ගුරුවරයෙක් හැටියට මම එතුමා සලකන්නේ මගේ පියෙක් හැටියට දේශපාලන ගුරුවරයෙක් හැටියටයි මම එතුමා දකින්නේ ඒ නිසා ඒ වනේ පුද්ගලව අපිට නැතිවීම විශේෂයෙන්ම අපේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ලොකු පාඩුවක් පක්ෂයට තියෙන ගෞරවය පක්ෂේ නායකත්වයට තියෙන ගෞරවය මම විශේෂයෙන්ම ඒක සඳහන් කරන්න ඕන එතුමාට කතා කරුව මහජන පක්ෂයේ පළස්සමා මැතිවරණ තරඟ කරන්න 88 දී මුත් එතුමා කිසිසේත්ම කැමති වුණේ නැහැ තමුන්ගේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පාවා දීරවල වෙන පක්ෂයකට ගිහිල්ලා තරඟ කරන්න නැමුත් ඒ ශ්‍රී ලංකා මහජන පක්ෂයේ පක්ෂෙම එකක් තිබුණා නමුත් එතුමා කැමති වුණේ නැහැ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය දාලි විරලා ගිහිල්ලා වෙන පක්ෂකින් තරඟ කරන්න. ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ඒ වගේම කරු සිරිමා වණ්ඩාරනාගේ මැතිණියට ඒ වගේම චන්ද්‍රේ අකුමාතුංගගේ මැතිණියට ඒ වගේම මහින්ද රාජපක්ෂ ගරු ජනාධිපතිතුමාට පුදුම ගෞරවයක් පක්ෂපාතිත්වයක් එතුමා දැක්වුවා. ඒක තමයි පාක්ෂිකයෙක් හැටියට තමුන්ගේ ජනතාවට සේවය කරන වගේම තමුන්ගේ පක්ෂයටත් තමන්ම ගෞරවයෙන් කටයුතු කරපු නියෝජ්‍ය ඇමතිවරයෙක් හැටියට මට දකින්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම හොඳ මිත්‍රයෙක් හිතවතෙක් අපිට නැතුව ගියා. නමුත් අපි කවදාකවත් අපිට එතුමාව අමතක වෙන්නේ නැහැ. මොකද එතුමාත් එක්ක අපි කරපු මේ සේවය ඒ වගේම බිංගිර ජනතාව කවදාකවත් එතුමාව අමතක කරලා නැහැ. එතුමාත් එක්කලා මේ බිංගිර ජනතාව ඉන්නවයි කියන එක එදා අපිට දැක්ක එතුමාගේ අවසන් කටයුතු සිද්ධ වෙච්ච වෙලාවේදී. ඒ නිසා මේ අවස්ථාවේදී එතුමාට අපේ ගෞරවය විශේෂයෙන් පුත්තරන් දිස්ත්‍රික්කයේ ජනතාවගේ සියලුම අපේ පුත්තරන් දිස්ත්‍රික්කයේ මන්ත්‍රීවරුන්ගේ ගෞරවය සහ ශෝකය මේ අවස්ථාව ප්‍රකාශ කරමින් ඒ වගේම මැතිණියට සදරුවන්ට අපේ ශෝකය ප්‍රකාශ කරමින් මම නිහඬව ස්තුතියි. බොහොම ස්තුතියි. ඊළඟට ගරු නලින් බණ්ඩාර ජයමහා. ගරු මෝරාසලෝඩ මන්තුමනි මම සතුට වෙනවා විශේෂයෙන්ම මට අවස්ථාව ලබා දීම සම්බන්ධව මුනිදාස ප්‍රේමචන්ද්‍ර බිංගිරිය හිටපු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සංවිධායකතුමා ඒ වගේම හිටපු පරිසර ඇමතිතුමා ඒ වගේම මගේ බොහොම හිතවත් ඥාති අපි කොහොම ගරු කරපු වටිනා දේශපාලඥයෙකුගේ ශෝක යෝජනාවක් ඉදිරිපත් වූ වෙලාවේ වචන කීපයක් කතා කරන්න ලැබුණා. අපි දන්නවා එතුමා බිංගිරියේ සැබෑ උරුමකරුවෙක් බිංගිරියේ උපන්න කෙනෙක් බිවිරිම්බිරියේ ජීවත් වුණු කෙනෙක් බිංගිරියේ භූමියට හිමිකම් කියන කෙනෙක් එතුමාගේ පියා අපි දන්නවා රංහාමි රාලාමි බිංගිරියේ ගමේ ගමුලාදැණි මහත්මයා විදියට වැඩ කරපු කෙනෙක් එතකොට ඒකේ අල්ලපු වසම තමයි මාවුනා වසම ඒ වසමේ ගමුලාදැණි විදියට වැඩ කරේ මගේ අත්තා ඩිංගිරි බණ්ඩා රාලාමි ඉතින් මේ දෙන්නා තමයි හොඳම මිතුරෝ දෙන්න. මොනිදාස් ප්‍රේමචන්ද මහත්තයා හැමදාම මට හම්බ වුණාම මතක් කරේ එතුමාගේ පියාගෙත් මගේ අත්තගෙත් අතර තිබුණු සම්බන්ධය. ඒ වගේම මේ දවස්වල මේ දෙන්නා ඒ රාජකාරී කරද්දී කොහොමද කටයුතු කරුවේ කියන දේවල් සහ ඒ රසවත් සිද්ධීන් මතක් කරන එක තමයි මොනිදාස් ප්‍රේමචන්ද මහත්තයා ගොඩක් වෙලාවට කරේ.
तेनिसा बहुम हितवात मट एवागे मजाति पौल कनेक् विदिट अभी अत लघु संबंधता व्यक्ति पुनः पक्ष देख हिटिया इवागे अभी दान मुनिदास प्रेमचंद मेतुमा के बहुम अव्याज गमी अद देशपालाजेट युमागे गिड़गंड गुड़ा पाड़ तीन युमा कवदावत तन तुरोले बबलूड़े युमा कवदावत युमागे बले अनीशीलेस पावचिकेने युमा कवदा देशपालन विरुद्धवादीन फलिगंड देशपालन विरुद्धवादीन मर्दने कटे अभी दान अद रटे यहाँ कतला विलावक यहाँ की वचने विशेष कथाइन विलावक अभी दाने इतिहास मुनिदास प्रेमचंद मेतुम बिंगिरी आसने देशपालन करने इतिहास ये यहाँ की बिंगिरी आसने क्रियात्मक इक हरियट तुम क्रियात्मक खव दावत देशपालन फलिगनी बल योदागनी राज निलधारींट होलिशियट अनिशी अतपे नौकर तमंग देशपालन करप नायक अभी सीएल नाम पक्ष भेदेगी त्वरव गरुकर नायक इधर से हते हते मैथिवर मैतम मुलिम एद्रिपत्नी इट कल एल बी जैसे मेत्तुमागे लेखमरे क्वशे कटेकोल ऐतु लभ पांडर तम युतम इधर से हते हते मैथिवर एद्रिपत्नी उतुमाल कौर दंडव धन से हत्या गर सभापत्मी इक्सा जाति पक्षेट हयम पहक बलया खिमुन वेलावा हेम तनकम इक्सा जाति पक्ष मंत्र बिहुन वेलावा ये विलाव पवा मुनिदास प्रेमचंद मेतुम पराजय उना बिंगिरी आसने मेतिवर्ण प्रतिपाल जेल शीर्षण मेतुम इक्सा जाति पक्ष द्रिपत्ति विशेक दास हता खमुना चंद मुनिदास प्रेमचंद मेतुम दाहद दास हयसी विस्सा खमुना सीएट हतलिस पहाई दसम हया देखा मुनिदास प्रेमचंद मेतुम इधर से हते हते श्रीलंका निदास पक्षे सोदा पाल लक्न हमुना ये प्रतिपाले तम दिशिके हम चंद प्रतिपाले एक हेतु तमाइ मुनिदास प्रेमचंद मेतुम ए जनता वोट बिंगिरी जनता तिमु संबंधता ये तिमु लभ दिया एवगे इधर से असुना इधर से असुना तुम पुलवांगना श्रीलंका निदास पक्षे फरादाय दिशिके सीएल आसन फरादाय हेबाई पार्लमेंट मंत्र पस्तने दिशिके बीवेदी एस बी नारायण महात्म मंत्रीवरि इवागेम देवनीट मनापर गंडपुलवांगना मुनिदास प्रेमचंद मेतुम जैसे राजण मेतुम इवागे लयल राजपक्ष मेतुम इवागे देशपालन जो दशम पार्लमेंट निर्णामुना एवेला बिंगिरी आसने सीएट हतली सतर दशम हतक्कर दिशिके वेडिम चंद प्रमाण दहाड़दास पांसपहा चंद लभागत्ति कुन्ना दिशिके वेडिम श्रीलंका निदास पक्ष चंदगत् बिंगिरी आसने मे चंद प्रतिपाल इतिहास बालन अभी पेन मुनिदास प्रेमचंद मेतुम पक्षे पराधि जवेदि जनता वातर हिट नायक हेमदाम बेबलुनु जयग्रहण कनेक्टे युमागे अतीत हिटिया तेन सातुमागे देशपालन ये गमने आरंभ तेक् युमागे गमन संबंध अभी दुमा सैमट पत्ति नम युमा एटोड़ा दिवगमन के अंड पुलवांग वातावरण तिमुन वासनावकट अवसान कालिदी युतम ददास्क पराजयना अब मन हिता युमा पराजयना मे युतम पराजय विनता खट सिद्धवना ददास्के अनेक पक्ष तेक हाबू यूस तेक् इट वॉज दिदास दहेदि एक्सा जाति पक्षे श्रीलंका निदास पक्ष चंद विशाल धन बलया तेक् तरंकर अपेक्षक मुनिदास प्रेमचंद मेतुम तरंकर बेरोगिया मे देशपालने वेचि विकृति भाव तेक् न तो जनता विषय प्रतिक्षेप नायक नमी ना हेमदेम पार्लमेंट इंडपुल अंकमें नमू पशुकालीन मे धन मेर बलया तेक् देशपालने विनस्वी मुत्तेक युमा सिद्धवना युमागे जयग्रहणे पसट तलुल इन सा ममना मिता युम हेमदाम जयग्रहण कर नायक निदास दहेदि मतवरने युम लयस्त इलाटी युम श्रीलंका निदास पक्षे ममत ये वगे युम तेक हिटी मगे बलापुर निदास दहेदि मतवर युम तेक तरंकर मगे लघु बलापुर मगे प्रार्थने आगती युम तेक इकट पार्लमेंट इधगंड ओणकिन बलापुर युम ये तर मम गरुगरु नायक ये तर ज्येष्ठ नायक श्रेष्ठ नायक नमुते बलापुर इष्टे ने कैसे युमागे बिंगिरी आसने वे सेवे अभीट वचने विस्तर युमागे वच नम युमागे ये सेवे बिंगिरी जनता हमदाम मंगिता युमागे नम ते सीपात कर युम बहुम सुंदर मिनिसे बहुम देहदारी बहुम
खड़वसुद्गल अभी मुनिदास भीमचंद मेतुमा दुमा के मे चरते तेक् बंधुन बिंगिरी आसने जनता गुड़ा आदर युमा सेवे बिंगिरी आसने पशुगे वसर गणना पुरा सिद्धौना विद्यापीठ बिंगिरी आसने गेंड इवागे जाति पास बवट स्वर्णाकर विद्यालय पत्करांड विद्या मध्य महाविद्यालय हतरक बिहिकरांड इकवर इतको दिशारोह बिंगिरी आसने अतिकरदि युमा पौद्गलिक इडकड़ परत्याग युमा दिशारोह अदाभिधन अद देशपालज्ञ कटतुगर आकार अद देशपालने रेनकोट बिंगंगला तिबुन्नत देशपालने अवृद्धिगतनकोट अखर गणा तंतंगल इडा पिटराट इडा अभिधान माध्यम दकीन अब मुनिदास प्रेमचंद महात्म हेमकनिकमें मुनिदास प्रेमचंद महात्म तमंगे इडा परत्याग दिशारोहला कतिकरपू इवा ज्येष्ठ श्रेष्ठ देशपालज्ञ युमा देशपालने यदि हिटिया को एट अड़गना पल्लेटे अंश युमा देश पालने सतया खंबर गुकनेम एक युमा की देशपालने तीन सुविशेषत्व अभी दकीन युतुमा कवदावत देशपालन वासीता तींदु गैन युमा पक्षेवेन हिटिया प्रतिपत्ति हिटिया अद अभी दान देशपालन भूमि तमंगे वासी प्रतिपत्ति विनस्करण पक्ष मारकर्ण पील मारकर्ण पाट मारकर्ण देशपालज्ञ इन युगेक मुनिदास प्रेमचंद मेतुमाल वगैया अतन अपिट गंडोन आदर्श युमट ये देशपालन प्रतिपत्ति युमे देशपालन कुरुव मगिता अपिट लुक हय्या इकतन हिटगन इक देशपालन मतयाक दरगन इद्दि जनता हेमदा मत वगे नायक इंट गरुकन अपिट अभी हदवतर देना मुनिदास प्रेमचंद महात्मा बिंगिरी आसने जनता पक्ष भेदगी तरह अदरत गरुकोट अपिट तीरण अपित वगे प्रतिपत्ति गरुको देशपालने गिरोत् हेमदयाम तमंग धरण देशपालन मतयात्ते देशपालन पक्षात्ते हेमदयाम हिटियो तमंग जीवित काल इतिरा निमे तमंग जीवित काल पश्य उन्ना जनता आदरीकरण की मट धरने मे मुनिदास प्रेमचंद मेत्तु मट अदत् बिंगिरी आसने जनता दक्वन ये गौरव ये आदर सर अद मुनिदास प्रेमचंद मेत्तुमा दिदास दाहतरी नवंबर देवनिद अभी हरगी अभी दान रोहल गत हिटिया जवर्धरपुर रोहले काले निवासी को प्रतिकार लो ते अवसान काले अवस्था कीपे तुम बलांड गया ये किसीम अवस्था तुम कलगिरी में हिटीने तुम्हारे गुड़ असाधारण पशु के काल उन्होंने अभी दान अंतिम काले तुम्हारे बाले तिमुन आंडू का मंत्री नौना तुम्हारे तन तो रक्ति मुन्ने सहन काल भाई किसी देखे तुम खणगाटू ने पशुता तुम्हारा युमा करपु गडगन युमा जनता विनुंग घटतु करप आकार युमा अतीतमा विधकु अद्दीन तेक् युमा सतुटी गतगरी हेम मोहतम युमा हिना विलाटी ये सुंदर अव्याज हिनाव युमा हेम विला युमा मुहे तिबुण हव दावत पक्ष भेद युमा बेलवेने अभी दो बिंगिरी आसने पुत्र रखिया वग्गंड गया विन कटयुत अखर गंड गया विधुर योजना वग्गंड गया कौर की मे इन यूएनपी कार मूट मे वेडी करेम कथाकर मिनीस्ट बेड़ एलोपस्ता तिबुण इवागे कवदावत यम कि उदौर दिन कवदावत पक्ष पाठ भेद बलपुकने निमे गरु मुनिदास प्रेमचंद मेत्म अभी सुधुमहात्म्या यादर तुम सुधुमहात्म्या के बिंगिरी आसने सिरदीना ते गौरव तुम अदत्तीनो अभी दान पशु के काले सांस्कृतिक मध्य मध्यस्थान खदु इतने अभी भवदावत पक्षपाट भेद बलवे अभी किरु सांस्कृति अमृतमा सांस्कृति मध्यस्थाने मुनिदास प्रेमचंद अनुस्मरण संस्कृति मध्यस्थान नमकरण गल मुखद युमा कवदावत बोर्ड गहकन गीन है भाई युमा कवदावत युमा नमदाल स्कोल हदुवेने पारवल विरुत गिरुवेने विनत किसी तन युमा बोर्ड एक गहल युमा किसी संघर्ध व्याप्ति अकिरुवेने है भाई युमा नम युमा कर हेम वेडियम हेम व्यापृति जनता अदत्तीनो एक लघु गौरव तेन सह मम श्रीलंका निदास पक्षे मुनिदास प्रेमचंद मेत्तुमा मम एक्सा जाति पक्ष बिंगिरी आसन नियोजन करण मंत्री अभी देशपालने दिदास दहाय मेतिवर्ट रि भूम सामगी अंकिर मुनिदास प्रेमचंद मेत्तुमा बिंगिरी रसीमल गील की अंतिपट मड चंद दीपल चंद दिंड बरीना आंगार कोलो एक्सा जाति पक्ष ऊड़ दीपल लगे ये विधिट भूम सहयोगी ये गमेक मरगन तमंगिक मरगन हिटपू नायक मुनिदास प्रेमचंद गरु अभी अगेकर्णे नायक नायक वेडकर्तुर एनिसा मेवस्तावे
अभी अपे चिंता विक्रम सिंह मैथिनी विक्रम सिंह अपे मुनिदास मित्रमागे बिरिंद एवागे मे दूवरु दे देना ए पुता एवागे अभी दान्नो मुनिदास प्रेमदास मित्रमागे सहोदर पलासा मंत्री सोमसिरी गुणतिलक मित्रमा इन्नो ए मुनिदास प्रेमदास मित्रमागे नापु देशपालन प्रवाहय इदिरेट अरन यमिंग अद बिंगिरी आसने श्रीलंका निदास पक्षे कटयुतु करमिन इन्ने सोमसिरी गुणतिलक मित्रमा मुनिदास प्रेमचंद मेत्तुमा वगेम लोकु देशपालन हय्याक बिंगिरी आसनयट देन केनेक इतिन मे अय गे देशपालन गमनट मं हितन्ने लोकु हय्याक वुणा मुनिदास प्रेमचंद मेत्तुमागे देशपालन विनय ए देशपालन क्रियाकारम ए निसा बिंगिरी आसने एक्सा जातिपक्ष मंत्रीवरया विदियट कुरुनाल डिस्ट्रिक पार्लिमेंतु मंत्रीवरयक विदियट अपि अतरिन वियोगय मुनिदास प्रेमचंद मेत्तुमागे अभावयट सोपके पल करन गमन एतुमागे देशपालन ए भूमिका बिंगिरी आसने तवदुरटरायतुमागे ए होंद गुणांग युमागे यहा पालने ए देशपालन विनय तवदुरट बिंगिरी आसने तुल गण एक्साजाज पक्षे बिंगिरी आसने पार्लमेंट मंत्री मम युमागे आदर्श गण मतक्रमी युमागे प्रार्थना करबूम बौद्धे बिंगिरी रजमहविहारे प्रधान दायके युमागे प्रार्थना करबू अजरामर निवांसुए मुनिदास प्रेमचंद मेत्तुमाट अत्पत्तवाय किला प्रार्थना करन मम नवतिनवा भूमि स्तुति भूमि स्तुति इलंगट गरु निमाल सिरिपाल द सिल्वा मंत्रीतुमा गरु कार्य गरु सभापतिपनि कुरुनागल दिस्त्रिक्कट उपपालिमेंतु मंत्री मगे मित्र मा समग 1989 वसरेदी मेम सभावट पत्तुनु सुधु महत्या यन आदर नामे अभी निरतुरु आमंत्रणे करपु इताम जनता हितवादी जनताव प्रियकर जनताव सत्प्रियकर देशपालकु मुनिदास हेमचंद्र मेत्तुमागे अभावे पिलिबंदवु शोक योजना वेदी वचन स्वल्पयक कथा करीमट लबीम गन मन सतुटु वेनवा विशेषयेन एतुमा बिंगिरी पार्लिमेंतु मंत्री एल बी जयसेन मेत्तुमा बिंगिरी प्रदेश विशाल सेवावक्कल श्रीलंका निदास पक्षेट विशाल सेवावक्कर एतुमागे सेवने तमाय सिय देशपालन पतपुत कीवे एतुमागे पौद्गलिक लेखांबरया वशयेन कटयुतु करमिन बिंगिरी आसने तुलत पशुव कुरुनागल दिस्त्रिक्के तुलत श्रीलंका निदास पक्षे प्रवाहे तुलिन දවන්ත දේශපාලන චරිතයක් බවට සුදු මහත්තයා පත් වුණා. එතුමා තමන්ගේ දේශපාලන චරිතය ගොඩනගා ගත්තේ ධනයෙන් බලයෙන් නෙවෙයි ජනතාව කෙරෙහි දක්වන ලද ජනතා හිතවාදී භාවය ඔවුන් වෙනුවෙන් සිය පූර්ණ කාලය කැපකිරීම සමහර විට තමන්ගේ සෞඛ්‍ය තත්ත්වයේ පවා ඔවුන් වෙනුවෙන් වැඩ කටයුතු කරන්නට ගිහිල්ලා නිදි මරලා වෙහෙසිලා පයින් ගමන් ගිහිල්ලා विशाल इतुमा जनताव तमालगट इनते कलाई नतुव जनताव वेत गिहिल्ला ओंगे ओनेपाकं दुग्यन विली स्वया बलला ए संदहा प्रायोगिक विशनुंदुन्न देशपालक जीकु हैटियत अपत नाम करांट पुलुआ ए वागेमा इतुमा श्रीलंका निदहास पक्षे करही देक्वे इताम लिंगतु भाव्याक श्रीमावो बंडारनायक मेतिनियगे काले पटम अपे पक्षय विविध अर्बुदवलट गमांकरन लद वकवान्वे सिटम एतुमा पक्षयटत् पक्ष नायकत्वयटत् इताम लिंगत्व कटयितु करपु मंत्रीवरे बवट पत्तुना मोन आकारेन लाभ प्रयोजन लबागेन पक्ष मारु करन्ने नतुव सैम अर्बुदेकदीम पक्षयहा पक्ष नायकत्वयटत् तमा नायकत्वे दुन्न श्रीलंका निदहास पाक्षिकयन्टत् ए अवश्य नायकत्वे निरतुरुव लबा देमिन् दुक् कटलु कम्करु कटलु मध्ये एतुमा अपे पक्षयत् एक्क रदी इंदला पक्षे दजे हेम विटम इहलिन् ओसवा थैबीमट मुनिदास प्रेमचंद्र मेतितुमा सुदु महत्तया मुल्लुना कियन एक अपि मे अवस्थावेदी प्रकाशयट पत् करन्न ओन ए वगेम एतुमागे आदरणीय बिरिंद विश्रामिक आचार्य चिंता विक्रम सिंह नतिनिय एतुमागे देशपालन कटयुतु संदह विशाल सहयोगयक् लबा दुम्मा एतुमागे सोयुरु
සොහොයුරා පළාත් සභා මන්ත්‍රීතුමත් එහෙමයි මේක දේශපාලන පවුලක් වශයෙන් මේ බිංගිරිය ප්‍රදේශයේ ඊටාම ජනාධරයටපත්ව ජනතාවගේ විශ්වාසය දිනාගත් දේශපාලකයෙකු බවට පත් වුණා ඒ නිසා තමයි බිංගිරිය මැතිවරණ කොට්ටාසේ එතුමා සෑම විටම දවැන්ත වැඩි ඡන්ද ප්‍රමාණයකින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ජයග්‍රහණය කරවීමේ මූලික සාධකයක් උනේ මුනිදාස ප්‍රේමචන්ද්‍ර මැතිතුමා ජනතාව කෙරෙහි දක්වන ලද ඒ ලෙංගතුකම ජනතා ආකල්පය හා කරුණාබරිත හදවත කියන එක අපි ප්‍රකාශ කරන්න ඕනේ. ඒ වගේම එතුමාට ජීවත්ව ඉන්න කාලයේදී ඉතාම ආඩම්බර වෙන්නට පුළුවන් වුණා. තමන්ගේ දරුවන් ඔස්ට්‍රේලියාවේ පදිංචිව සිටින ධනංජා ප්‍රේමචන්ද්‍ර හෙද උපාධිධාරිණි ඒ වගේම කෞශල්‍යා ප්‍රේමචන්ද්‍ර නීති උපාධිධාරිණිය සුභාරත් චින්තක ප්‍රේමචන්ද්‍ර ඉංජිනේරු උපාධිය සඳහා ඉගෙනුම් ලබනවා තමන්ගේ දරුවන් ආචාර්ය චින්තා වික්‍රමසිංහ මැතිණිය සමග එකතු වෙලා දරුවන්ට හොඳ අධ්‍යාපනයක් ලබා දීලා සිය දරුවන් සමාජයට හොඳ සේවයක් කරන්නට පුළුවන් උගත්තා බුද්ධිමත් දරු පරපුරකුත් එතුමා බිහි කරා කියන එක අපි මේ අවස්ථාවේදී මතක් කළ යුතුයි ඒ වගේම එතුමා වන සම්පත් හා පාරිසරික නියෝජ්‍ය අමාත්‍යවරයා ලෙස මහා මාර්ග නියෝජ්‍ය අමාත්‍යවරයා ලෙස කෘෂිකර්ම නියෝජ්‍ය අමාත්‍යවරයා ලෙස ජාතික ජල ජීවී වගා සංවර්ධන අධිකාරියේ සභාපතිවරයා ලෙස 2009 වර්ෂයේ දීවර සංස්ථාවේ සභාපතිවරයා ලෙස 2013 පොල් ත්‍රිකෝණයේ සභාපතිවරයා වශයෙන් විශාල පරිපාලන තනතුරු රාශියක් ආයතන ගණනාවක් බාර අරගෙන තමන්ගේ පරිපාලන සේවයේ දේශපාලන ක්ෂේත්‍රයේ පමණක් නෙවෙයි පරිපාලන ක්ෂේත්‍රයේ තමන්ගේ තියෙන නිපුණතාවයන් හා දක්ෂතාවයන් ඉතාම මැනවින් ප්‍රදර්ශනය කළා ඒ වගේම එතුමාගේ ප්‍රදේශයේ විල්පිට විද්‍යා පීඨ අකුරැස ලංගම ඩිපෝව එතුමාගේ ප්‍රදේශයේ විශේෂයෙන්ම වයඹ ජාතික අධ්‍යාපන පීඨය බිංගිරියට ගෙනීම බිංගිරිය හා උඩබද්දාව ප්‍රාදේශීය ලේකම් කාර්යාල දෙක පිහිටවීම බිංගිරිය හා උඩබද්දාව ප්‍රාදේශීය සභා දෙක පිහිටවීම උඩබද්දාව සෞඛ්‍ය වෛද්‍යනධාරී කාර්යාලය පිහිටවීම බිංගිරිය හා උඩබද්දාව සංස්කෘතික මධ්‍යස්ථාන පිහිටවීම සායන මධ්‍යස්ථාන ගොඩනැංවීම මේ හැරුණු විට ප්‍රදේශයට අත්‍යවශ්‍ය විවිධාකාරයේ මධ්‍යස්ථාන රාශියක් පිහිටවීම වැනි ඉඩම් නොමැති ජනතාවට ඉඩම් විශාල ප්‍රමාණයක් බෙදා දීලා ඔවුන්ගේ විශාල සේවයක් අපේ මීර කලින් අදහස් ප්‍රකාශ කර එක්සත් ජාතික පක්ෂ නියෝජනය කරන මන්ත්‍රීතුමා කිව්වා වගේ පටු දේශපාලන ભેදයෙන් තොරව ජනතා සේවයේ සඳහා පත්තුණු ඉතාමත්ම ක්‍රියාශීලී ප්‍රියජනක ඒ වගේම ජනතා හිතවාදී මන්ත්‍රීවරයෙක් බව ප්‍රකාශයට පත් කරන්නට ඕන. ඒ නිසා අපි එතුමාගේ මේ අභාවයේ පිළිබඳව සමස්ත ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ශෝකයත් විපක්ෂයේ ශෝකයත් විශ්‍රාමික ආචාර්ය චින්තා වික්‍රමසිංහ මැතිණිය ඇතුළු එතුමාගේ දූ දරුවන් සහ සියලු ඥාති මිත්‍රාදීන් වෙත දැන්වීමේ යෝජනාව මම එකමතිකව අනුමත කරනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. Next Honorable Felix Pereira. නාරුඩ මන්ත්‍රීතුමනි අද මුනිදාස ප්‍රේමචන්ද්‍ර මෙත්තමාගේ ශෝකයේ වෙනුවෙන් ශෝක ප්‍රකාශයේ වෙනුවෙන් වචන කීපයක් කතා කරමු ලැබීම ගැන මම සතුටු වෙනවා. ඇත්තර මුනිදාස ප්‍රේමචන්ද්‍ර මහත්මයාට කියන්නේ සුදු මහත්තයා කියලා. එතුමා ඊතරම්ම සුදු සුන්දර මුහුණක් තියෙන කෙනෙක්. දැන් බිංගිරි ආසනෙට සුදු අය තමයි හම්බෙලා තියෙන්නේ. මේ අලුතෙන් පත්වෙච්ච දයාසිරි ජයසේකර සුදු එක්කෙනෙක්. ඉතින් සුදු මහත්තයා කියන නම ඒ ආසනෙට ඇත්තටම සුදු කියන නම කාවැදිලා තියෙනවා. ඊළඟට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අතර ඉතාමත්ම හිත්ගත්තු ගෙදරට ගිය කෙනෙකුට සංග්‍රහණ කිරීමට තරම් ඒ පපුවේ තෙත් ගතියක් තිබිච්ච කණ්ඩ බොණ්ඩ දීලා නැතුව අරින් නැති ගතිය එතුමා ළඟ තිබුණා. ඕනම කෙනෙකුට සලකන ගතියක් තිබුණා. ඒ වගේම එතුමා ළඟ ගැමි සුන්දරත්වය තිබුණා.
1943 සැප්තැම්බර් මාසේ 9 වෙනිදා ඉපදුණු මුනිදාස ප්‍රේමචන්ද්‍ර මහත්මයා ඇත්තටම ගැමියෙක් ඉපදුනේ බිංගිරිය ප්‍රදේශයේ සුන්දර ගම්මානයක එතුමාගේ පියා හොඳ සමාජ සේවකෙක් රන්හාමි රහලාමි කියලා තමයි ගමේ අය ආමන්ත්‍රණය කරන්නේ ඒ වගේම ඔහුගේ මවත් ගුණවති මණිකේ හොඳ ගැමි කාන්තාවක් ඒ ගැමි ගතිය ජීවිතේ පුරාම හුළඟ තිබුණා මොකද මමත් එතුමත් එක්ක කාලයක් මගේ අමාත්‍යංශයේ නැග්ඩා ආයතනයේ දිවර්සා ජල සම්පත් ආයතනයේ පිට නැග්ඩා ආයතනයේ අමාත්‍යංශයේ පිට නැග්ඩා ආයතනයේ සභාපති වශයෙන් ක්‍රියාගෙන ඒකනම් මම කියන්නේ ඉතින් ගමේ වැව වෙල නියර ඉපනැල්ල ඔහුගේ ජීවිතේ සෙවනැල්ල වගේ තිබුණා ඒ වගේම හොඳ ඉවසිලිවන්තයෙක් එතුමා ළඟ තිබුණා හොඳ ඉවසීමේ ගතිගුණ පාර්ලිමේන්තුවට ආවේ 89 එතුමා කතා කරපු කතාවක් මෙතන තියෙනවා එතුමා කතා කරුවේ පළමුවෙන්ම महावली संवर्धन अमात्यंश वैशिष्य सतट ना ये महावली संवर्धन अमात्यंश वैशिष्य कथाग्री कथा बिलाना सतुनो पुलवा भूमिया कृषिकर्म पीलिबंद मगे पलवनी कथा किरी लभ्यमें तुम सतुन ये हम गति बिचकने कनबोड़ के तुम्हारे इन बिंगिरी श्री शरणंकर मध्य महाविद्यालय अध्यापन हदार बिरीद चिंता विक्रम सिंह महात्म्य धरंजा कौशल्यानी दीनियन दिदने किन्नो सुभारत पुतुगे नम सोयर सोर्यन सोमसीरी गुण तिलगापे पलासभा मंत्रितुमा इवागे चेम प्रेम तिलग चेम अमरसिरी प्रिय तिलग पंदुल पद्मसिरी इवागे मालिंग अभेपोन किन ए पौल संस्था में इलंगट अहू हेत्ते मियान तुर्म श्रीलंका दासपक्ष संविधा अब तिस्सटक समार विट मारुन जयाल अभी दक्षाति पक्ष जयाल मीग मुटेना मीग जयालटेना नम बिंगिरी संविधायक वसेंहू और तिस्सटक दिघटम अड़गे हेत्ते संपत् पारिश्रमिक नियोज्य माते दास वर्ष कृषि कर्म सह महामार्ग निवज माते दास जलजीव संवर्धन अधिकारे सभापति जलजीव अधिकारे सभापति बेलाइ तमें मे पार्लमेंट लगती मे लग्न आयतने अभी निर्माण के इडिमगंड मगे उपदेशपीठ हुद खटयत खटयत तम सुंदर स्थान मित्र निर्माण करते अभी गर कथानायक आगे हुद मित्र कथानायक तमें मट कि मगे हुद आलवे उदौगर गेलाम अभी दिन भूम सुहदत्तम हिट एमती परपाले ये अमात्यवरकन देट सवंदी मे सह ये पिलीपदी मे युण कितमात्म आडंबर अहंकार तिबुरने एक प्रतिपल वसें टोन हतल स्पंद खदंड पुलवंग तीना सर कृषिकर्म डिपार्टमें कृषिकर्म सदा यदो जलय अद मत्स्य संपद प्रोटीन निष्पादने की दायकत् बाधि गुड़ा उदव कर बुद्धल मैं गर कर इलाट दीवर संस्था सभापति कटयत गर दीवर संस्था हटियत अभी इतामत्म हुदट कटयत गिरोग्न में यही लाभ लभन तत्ट गेट पुलवांगंड तीपुए व्यापारिक मूलधर्म अनुगत में ये पिलिपद में එවලට එරෙහිව යන්නේ නැතුව තර්ක විතර්ක කරන්නේ නැතුව හොඳ දේ හොඳ හැටියට බාරගෙන කටයුතු කරපු කෙනෙක් විදිහට මම එතුමාට බෙහෙවින් ගරු කරනවා. ඉතින් ජීවිතේ හැම තමයි. අපි වැඩ කරනවා. ඒ වගේම කාලයක් තියෙනවා. අර කිසු ධර්මයේ විදිහටත් ජීවිතේ අඩු වෙනවා. දැවෙන සුළුයිට. අර ඉටිපන්දමක් වගේ. දැල් වෙනවා. දැල් වෙන්නේ අනුන් වෙනුවෙන්. පස්සේ ඔක නිමිලා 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 ගිහිල්ලා නිමුණාන් පස්සේ एक पात्र यान जीवते हटे सुधुमहत्या सरलगम निशा अभी तुम्हारे गमे मिनुष्य कमती मट मत सर धरू को बै गमदाल मट इंद बैगेल ये गमे तम वाहन कागे मिनुष्य तेक हिट गेन गमदाल गेन बोधने गमदाल धरू हम गेन गेन धरू तनक टैवल धरू अंट पुल कुलमती आगे आराधना कर लीन नमत आराधने प्रतिक्षेप करमी गमे तर ये गमिक मत जनता जनता बद्धवी में यहा गुणे तुम्हारा
बहुम तदबल विलसति पुनः मतर इति अभी युमा शुभपतंडोण ये मेतुम मट कुलवांगुना समाज सेवा मातवर आवश्यक मगे इली मकर उल्लुआ मट अपे गम सेवे अकर मे पत्यं कोमत करें सेवे लबागत दिवाल दहायतम आबाधित अभी हदंड पुलवांगुण मन सतोष है अभी आबाधिताय तोर लुण्णे ये आबाधिताय हंद्रुलाुण्णे निवास दहाय अदागंड युमा लुक शक्ति अक्तम लुक इली मकर इली मकरला एक अटूत कर ले पराधीन पस् बट मत का एक तरह काल के तुम हेमदाय बिंगरी आस नहीं दिन नमूद पार्लिमेंट अवस्था नहीं तो तुमसी हतल से मंत्री के काल एक दस समय अनु हतर में पार्लिमेंट यापने हतलिस हकरंगा तीस हतलिस हकरंगा समाराट इंड बर हो गया दिमें विश्व संशोधन होंदाई गया नहीं गया आसने दिन पार्लिमेंट इंड बै तुमसी हतलिस इंद गता मेकअप भी मत कर भी अत पार्लिमेंट विषय संशोधन अतिसराटे ये हेमति शुद्धमात्रट वृद्ध इधि वेडिकाल गतकर पार्लिमेंट नम वेडिकाल गतकर पार्लिमेंट सुलगा तवकाल सभापति वसे सभापति वसें कटित करला तव पेत संविधायक वसें रिकॉर्डे कड़े तीसरा मेका मटक मैं दीर्घ गतकर युमाट अभी बौद्ध धर्म हटियट अजरामर निवंस प्रार्थना करना कथोलिक वसे मोक्षवत् प्रार्थना करना युमाट लील युमे अद फलासभा मंत्री के किन्न युम भूम पुंदेहपत गुणवंत मनुष्य मंग हितना युमाट इदिरी काल इदी ये वार्ता नोबिंदा देशपालन नियल मीन युमा गर्भ बेड दिगटम क्रियात्मक युमार सभी बल शक्ति अतिवेंड गेला दरुह दरुअटा तात्क पिंद वलिंग तात्क जीवित हितादि कवदाकपत दरुअट तवडाकंड विशेष बिरीद तो अभी स्तुतिवंत मुनतर प्रश देशपाल इडकडदीम युवसीम ऐतुला प्रगुण किरीम सह ये महत्या वेडवल्ट लुकु सहाय हेम हेम मनुष्य पिटपास मीन यहाँ कांता विधान तभी सुपात मगे वचन सोप्रस थैंक यू नेक्स्ट ऑनरेबल टीबी एकनायक मुलसुने मंत्री तुमने विशेष कुन्या दिशिके दीर्घ काल श्रीलंका निदहस्पर्श नियोजने कर्मी अति विशाल सेवा राशिया इटु करपु इटु पार्लिमेंट मंत्री मुद्रास प्रेमचंद्र मेत्तुमागे शोक प्रकाश इद्रिपत्कन दिने दावसेदी अभी कियान टोने अभी दिशिके पेरनी नायके एक विधियट अखंडव श्रीलंका निदहस्पर्श नियोजने कर्पु नायके एक विधियट एक दमस हतरे समय सेप्टेबर विशिहतर दिन बिंगिरी पिदिला विशेष बिंगिरी सरणंकर जाति पास अद्यापन लबला ये प्रधान शिष्य नायक अबाउट पत्रा विशेष ये फलाते अति विशाल समाज मेहवर अकरप गमुलादानी उपेन्न मरण हा विवाह रजिस्ट्रार सामदान विषकार एम रंगामी निर्मित मात एम गुणवती मेनकी महात्मी गीत दर्वांगलेस एम खारी बार यदि विशेष विश्रामिक आचारणी चिंता विक्रम सिंह महात्म्य समग एकाबद्धवी मत मंगितर ये पलाते विशाल समाज मेहवरेट संबंधुना वितरण में पलमो एकदा समस्या हेत्यावे बिंगरी पालमी मंत्री एल बी जयसेन मेत्मागे फौज्जलिक लेखर विधिट ये प्रदेश जनवसम सह रजे विनत्दा इदन्नमति विशाल पीरसकट अभी हलतीन विधिट कहुलन वरांगील दिन्नकुला मेनला ये दुपत् इडन्नमति जनतावट इडन लबादी मे समाज मेहवर विशेष कोब्बैकड़ू मेत्तुमा इडांगमतिवर विधिट इन्न युगे इवागेम गरु सिरुमा भंडार नायक मेथिनिय मे संकल्पे दर्प युगे बिंगिरी मेथिवर्ण कोट्टासी अति विशाल इडं प्रमाणयक दुप्पत् जनतावट लबादीला अदत्तपि प्रदेशवलट गिहां पेनवा ए
जनपद ये प्रदेश वल निवास व्यापति क्रियात्मक कर कार्य क्रियात्मक कर अति विशाल हेत्वे एल बी जैसे मत मत गत प्रयत्न पीबंद विशेष धनंजय प्रेमचंद्र मेथिनिया कौशल्या प्रेमचंद्र मेथिनिया सुभारत चिंतक प्रेमचंद्र नमति दियनियान देदना दर्वात अध्यापने वशें इता हिल मट्टमट अद प्रवेश विलाती इन मोहतक मितुमा नमस्य हत्ते हते बिंगिरी मेतुवर्ण कोट्टासे श्रीलंका निदास पक्षे प्रधान संविधायक विधिट तरंकरण यदुना ए तरंकरण यदुन युगे ममत नमस्य हत्ते हते यापहु मेतुवर्ण कोट्टासे तरंकला मे देशपालन व्यापारे एक विशेष अभी हेमोम आदरें अंदुनप सुधु महात्म्या अतवशेम हेमोम की मुनिदास प्रेमचंद्र मेत्तुमाट वडा सुधु महात्या बिंगिरे सुधु महात्या की वाम ये प्रदेश कोई खौर पुंचिला मे इंदला वेडी महाल दक्का दान्नो इनसा मेतुमा मे देशपालन व्यापार ते एकदास नमसिय असू नामे प्रथम अतावट कुर्नाधीश के देवनी स्थान पत्तिला पार्लमेंतु तेरी पत्तुना विपक्षी मंत्रीवरे विधिट अणुहतर वतरे नवत श्रीलंका निदास पक्षेन तेरी पत्तुना बिंगिरी मेतुवर्ण कोट्टासे इवागेम एम राजे विशेषेन अणुहतर राजे वन संपत् पारिसरिक नियोज्य अमतिवरया लेसात् महामार्ग नियोज्य अमतिवरया लेसात् कृषिकर्म नियोज्य अमतिवरया लेसात् ए प्रदेशे वितरक नेमे कुर्नेल दिशिक्के वितरक नेमे रटे हैम अस्सक मुल्लक नैरम गिहिल्ला महामार्ग वन संपत् परिसर कार्यं पिलिबंदव कृषिकर्म क्षेत्रे पिलिबंदव मना प्रायोगिक अवबोधयक् तीपु नायकयेक् विदिहट इतामत् शक्ति संपन्नव वैड कला इवागेम 2006 जातिक जलजीवी वगा संबद्ध अधिकारी सभापतिवरया विदिहटत् 2009 धीवर संस्थावे सभापतिवरयात् 2013 हा 14 पोल त्रिकोणे सभापतिवरया विदिहट एतुमा मे पोल संवर्धने पिलिबंदव प्रायोगिक अध्यक्षिम තියෙන කෙනෙක් විදිහට ඉතාමත් මැනවින් මේ කාර්ය එතුමාට කරන්න පුළුවන් කමක් ලැබුණා. ඒ වගේම එතුමා අතිවිශාල සමාජ මෙහෙවරයන් රාශියක් පැතුවරණ කොට්ටාසෙත් කුරුණෑල් දිස්ත්‍රික්කෙත් කරපු නායකයෙක් විශේෂයෙන් වයඹ ජාතික අධ්‍යාපන පීඨිය බිංගිරියට ගේම සඳහා විශාල ප්‍රයත්නයක් එතුමා යෙදුවා විශේෂයෙන් අතිවිශාල ඉඩම් ප්‍රමාණයක් සොයාගෙන එවකට අධ්‍යාපන අමාත්‍ය රිචඩ් පතිර නැමැතිමත් එක්ක ඒකාබද්ධ වෙලා මේ කාර්ය ක්‍රියාත්මක කරන මතකයි පාර්ලිමේන්තුවේ අධ්‍යාපන උපදේශක කමිටුවේදී අති විශාල යෝජනාවන් ක්‍රියාත්මක කරමින් ඒක කෙසේ හෝ ඉෂ්ට කර ගැනීම සඳහා නිරන්තරයෙන්ම කටයුතු කරලා ඒක ජය ගන්න පුළුවන්කම ලැබුණා. බිංගිරිය හා උඩුබද්දා ප්‍රාදේශීය ලේකම් කාර්යාල දෙක පිහිටුවීම බිංගිරිය සහ උඩුබද්දා ප්‍රාදේශීය සභා දෙක පිහිටවලා ඉවට අවශ්‍ය සම්පත් ලබා දීම උඩුබද්දා සෞඛ්‍යන්දාරි කාර්යාලයේ පිහිටවීම බිංගිරි උඩුබද්දා සංස්කෘතික මධ්‍යස්ථාන පිහිටවල පිහිටවීම සඳහා කටයුතු කරද්දී මම එවකට සංස්කෘතික අමාත්‍යවරයා විදිහට මෙතුමා උදේ අපිට මන්ත්‍රීතුමනි කතා කරන්නේ පාන්දර උදේ 6ට විතර කතා කළා ඒකේ දෙවෙනි පියවර තුන්වෙනි පියවර ඒකට අවශ්‍ය භාණ්ඩ පිළිබඳව ගත්තා මෙතුමා විශේෂයෙන් ආදාහනයේ සිදු වෙච්ච දවසේ අපි පොරොන්දුවක් වුණා එතුමා මේ කාර්ය වෙනුවෙන් සංස්කෘතික මධ්‍යස්ථාන පිහිටුවීම සඳහා දක්වපු දායකත්වයේ වෙනුවෙන් උඩුබද්දාව සංස්කෘතික මධ්‍යස්ථානය විශේෂයෙන් මුනිදාස ප්‍රේමචන්ද්‍ර අනුස්මරණ සංස්කෘතික මධ්‍යස්ථානය ලෙස නම් කරන්න වර්තමාන සංස්කෘතික කලා කටයුතු අමාත්‍යවරයාත් ඒකට අනුමැතිය දැන් ලබා දීලා තියෙනවා ඉදිරියේදී ව්‍යුත්පත්ති කිරීමේදී ඒ නාමික සංකේතයේ යොදමින් ඒ කාර්ය ක්‍රියාත්මක කිරීම තමයි ඒ වගකීම ක්‍රියාත්මක කිරීම මේ වෙනකොට ක්‍රියාත්මක කරන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. ඒ වගේම මේට අමතර විශේෂයෙන් එතුමා අරප පිරිමැස්ම පිළිබඳ හොඳ සංකේතයක් තමන්ට තියෙන දේ බොහොම කළමනාකරණය කරමින් තමන්ට අවශ්‍ය දේවල් ලොකුවට මහා පරිමාණයෙන් හිතන්න නැතුව ඒ තැනට ගැලපෙන ආකාරයට තමන්ට කාටවත් හානියක් නොවන කාටවත් බරක් නොවන ආකාරයට ක්‍රියාත්මක කරන්න ඔහුට හැකියාව ලැබුණා. ඒ වගේම ඔහු මිය යන තෙක්ම
श्रीलंका निदहस पक्षे मतय श्रीलंका निदहस पक्षे संविधायक दूरय धरपेनेट युतम हेमदीनागेम गौरवेट पात्र हिटिया इवागे मेतुमा विशेष सहोद विधिट वयम पलासभा मंत्री सोमसिरी गुणतिलक मेतुमा इतुमागे कार्य संदहा विशाल मगपेन्वीमा क्लबादुन्न महाजन नियोत्ते ए पौले कैनेक विधियट इतुमा ए कार्य बिंगिरी मेतुवान कोट्टासे पुरा क्रियात्मक करन्न हेकियाव लबिला तियेनो 2014 वसरे नोवेम्बर दिवेनि दिन अपेन समुगत अपे सुहार्दया विधियट सुदु महात्म्या मुनिदास प्रेमचंद्र मेतुमा मा हितनवा देशपालन लोके निहतमानीकमत् अकलंककमत् एवगेम काटत् हरदरयक् नोवन विधियट देशपालन हरिहंबु करगत्त नैति केनेक् विधियट देशपालने प्रजातंत्रवादी लिबरल्वादी देशपालने ए होंद संकेतयक् विधियट एतुमा हुंगाक् देशपालन आयट अद्भुतक् विधियट क्रियात्मक करन्न पुलुवन् विधियट हसुरुना विदराक् नमे एतुमा ए गमन मार्गे इतम शक्तिमत्व क्रियात्मक कला एनिसा एतुमा गैन कारणा राशियक् क्रियात्मक एतुमा पार्लिमेंतुवे कथा कल हति एतुमा पार्लिमेंतु अनुत्तायत्तेक्क सेवकयिन् एक्क पवा बहुम सरलव कटयुतु करपु हति गंवल आगमिक वेडसटहन्वल ए वगेम अनिकुत् महाजन सेवावल्वल हेम अवस्थावकदीम अपे मेतुवरण कोट्टासोल पवाविल्ला अपित कटयुतु करमिन् मे करपु जातिक देशपालन प्रवाहये पिलिबंदव अपे आचार्य वयम पलात वेनुवेन एतुमाट पुद करमिन् अपि बौद्ध्यं विदिय प्रार्थना करन अमा महा निवन सोय नियत वशयेन एतुमाट उरुम वेवायि कियला प्रार्थना करन बहुम स्तुति बहुम स्तुति नेक्स्ट ऑनरेबल अनुर प्रियदर्शनी आप मंत्रीतुमनि अपे दिस्त्रिक्के वामांशिक देशपालने इतामत्म दिगु कालयक् देशपालने निरत वुनु दिवंगत मुनिदास प्रेमचंद्र मेत्तुमागे शोक प्रकाशे मे पार्लिमेंतुवे पवैत्तिद्दी ए पिलिबंद वचन कीपयक् कथा किरीमट लबीम गैन मम हुंगाक् स्तुतिवंत वेनवा मुनिदास प्रेमचंद्र मेत्तुमा अपे दिस्त्रिक्के इताम पेरणिम देशपालकज्ञ हटियटयि अनुन्वन्न पुलुवन् विशेषयेन्म बिंगिरी आसनय टी बी सुभसिंह मेत्तुमागेन पशु भारगत्त एल बी जयसेन मेत्तुमागे सेवने हदि वेडिला एतुमागेन पस्से बिंगिरी आसने बिंगिरिय प्रदेशेम पलवेनी मंत्रीवरय हटियट ऊट पत्वेन्न पुलुवन् उना मोकद ओहु एल बी जयसेन मेत्तुमात् बिंगिरी आसने यहा पत्ते नात्तंडी अगिने तमयि ओहुगे गम टी बी सुभसिंह मेत्तुमा कटुगंपल आसने संदलंकावे बिंगिरिय गमे इंदगन बिंगिरिय आसने प्रथम मंत्रीवरय बाट पत्वेन्न पुलुवन् उने मुनिदास प्रेमचंद्र मेत्तुमाट एतुमा मम अनुनगत 1980 दशके अपि एकट श्रीलंका निदास पक्ष संविधान कटयुतु लियदुने व्याबद आसन देखक एतुमा बहुम प्रदेशे संवर्धने वेनुवेन वागेम देशपालन कटयुतु वेनुवेन मम तमंगे मुलु जीवितेम वैय करला तियेनवा एतुमा वेन किसी देयक करला नै देशपालने अर मेक तमयि मट ओहु गैन तियेन दैक्म मट मतकयि 1988 मम आतुर मैति वर्णकट तरंग करनकोट कटुगंपल आसने मुनिदास प्रेमचंद्र मेत्तुम ऐविल्ला मासयकट वडा अपे निवस रेंदिला अपिटे मैति वर्ण संविधानय करन आकारय कियला दुन्ना मटत् ए काले मैति वर्ण संविधानय पिलिबंद ए तरंग दनुमक् नै मात् पलवेनि वतावट इल्लुवे ओहु तमयि ए सियलुम राजकारी कटयुतु वलट अपिट उदव् किरुवे इतिन ए निसा वयम पलाते विशेषयेन कुरुणैगल दिस्त्रिक्के सियलुम संविधायकरु अतर विशाल सुविशाल मित्र भावयक् तियेनवा मनापक्रमे कोई तरंग अभी अतर अमनापैतिकरण्वत अभी सैम दिनाटम ये पुलवांग वेलातीनो इकट एक वेला देशपालने यदे ये अवस्था आवेदि मुनिदास प्रेमचंद्र मेत्तुमा हम वेला इद्रिपेले देशपाल अग्नि खटे वेड के ओहू तमंगे आसने विनुंग विशाल वेड कर मम दवा लंकावे इकदा नमसी हेत्त देखे इदम प्रतिसंस्करण कमीशन में अटते बिंगिरी आसने तम विशाल इदम प्रमाण अतिमुनि राजेट पेवरुनि एक पेत्त किंग मेल सहोदरवरुंगे अनिपेत्ते सोयसलागे मे विशाल तुग्याक पेवरुनाम एकिंग मंगितन्ने अक्र दोलसदाहक वितर बिंगिरी आसने जनतावट बेदल दील तीर एक मंगितन्ने आसनयक् अतुले बेदपु विशालम इदन संख्या ए बेदीम सदा
මුනිදාස ප්‍රේමචන්ද්‍ර මැතිතුමා පුද්ගලිකව මැදිහත් වුණු බව මම දන්නවා අද විශේෂයෙන් ගම්මානවල අද පව එතුමා ගැන තිබෙන්නේ ඉතාමත්ම ඉතාමත්ම ළඟ බැඳීමක් හැටියටයි මම සලකන්නේ ඉතින් ඒ නිසා හැම වෙලාවෙම ජනතාව දිහා බලපු ජනතාවගේ අනාගතය දිහා විශ්වාස කරපු වොන් හොඳින් ජීවත් වෙන්න ඕන කියන කල්පනා කරපු ප්‍රදේශයක මන්ත්‍රීවරයෙක්ට වැඩ කෙරුවා ඔහුගේ ආසනය විචිත්‍ර ආසනයක් එක පැත්තකින් දැදුරුවෙන් මහින් වෙනවා අනිත් පැත්තෙන් ඒක හුඟක් ග්‍රාමීය ප්‍රදේශයක් අනිත් පැත්තෙන් උඩුබද්දා ප්‍රදේශය ඉතාම නාගරික ප්‍රදේශයක් මේ ප්‍රදේශ දෙකම ඔහු කළමනාකරණය කරන්න ඉතාමත්ම හොඳ හැකියාවක් දක්වපු කෙනෙක් ඉතින් විශේෂයෙන්ම පසුගිය වසර කීපය තුලම මට පුළුවන් වුණා ඔහුත් සමග එකට එකතු වෙලා වැඩ කරන්න ඒ දිස්ත්‍රික් ආසන කමිටුවේ සභාපතිවරයාට පත් වුණාට පස්සේ ඒ හැම අවස්ථාවකම ඔහුගේ ඉල්ලීම් වලට තමයි මම වැඩ කෙරුවේ මගේ ඉල්ලීමක් ඒ වෙනුවෙන් ඉදිරිපත් කරන්න මම කැමති වුණේ නැහැ මොකද ඔහු අපේ ජ්‍යෙෂ්ඨ දේශපාලකෙක් වගේම අපේ සුහද මිතුරෙක් ඒ සියලු දෙනාම වැඩ කරනකොට අපි එතුමත් එක්ක ඒ තරම්ම සුහද භාවයෙන් වැඩ කෙරුවා ඉතින් පුද්ගලයෙක් හැටියට ගත්තොත් ඔහු නිර්ව්‍යාජ ගැමියෙක් ඔහු නිරන්තරයෙන්ම ගැමියන් සමග තමන්ගේ ගමේ ජීවත් වෙන්න කැමති කෙනෙක් ඔහු තමන්ගේ දරුවන්ට අසීමිත ප්‍රේමයක් දක්වපු කෙනෙක් මම දන්නවා ඔහුගේ දරුවන් විවිධ ජයග්‍රහණ ලබා ගනිද්දී ඔහු ඒව අපි එක්ක කියලා බොහොම සතුටු වුණා පියෙක් හැටියට. ඒක හොඳ ලක්ෂණයක්. හැම විටම තමන්ගේ දරුවන්ගේ දියුණුවත් ගමේ ජනතාවගේ දේශපාලනයත් ඉතාම මැනවින් ඔහු කළමනාකරණය කෙරුවා. ඒ සඳහා ඔහු කිසියම් ආකාරයක හෝ දේශපාලන වශයෙන් අයුතු ප්‍රයෝජනයක් ගත්ත කෙනෙක් නෙමෙයි. කිසිම පුද්ගලයෙක්ගෙන් හෝ වෙනම කණ්ඩායමකින් හෝ මොනම ආකාරයකවත් අයුතු ප්‍රයෝජනයක් ලබා ගැනීමට ඔහු කවදාවත් වැඩ කෙරුවේ නැති බව අපේ මුළු ජීවිත කාලෙම අපි දන්නවා මොකද ඔහු බොහොම සරල කෙනෙක්. ඒ සරල මිනිස්සයාට මුදල් හදල් ඒ තරම් අවශ්‍ය වුණේ නැහැ කවදාවත්. ඒවා ඒ මුදල් හදල් Tamanට ලැබෙන ප්‍රමාණයෙන් ජීවත් වෙන්න ඔහුට පුළුවන් වුණා. ඔහුගේ පියා යම් තරමක වත්කමක් ඔහුට ඉතිරි කරලා තිබුණා. ඔහුගේ පියාත් ඉතාමත්ම සුහද සමාජ සේවකෙක් අපි එතුමත් ජීවතුන් අතර ඉන්න කාලේ අඳුරනෝ. ඉතින් ඒ නිසා මේ සහෝදර සහෝදරයන් අතරත් ඔහු ලොකු අයියා කෙනෙක් වුණා. මං හිතන්නේ නැහැ කිසිම මල්ලි කෙනෙක් ඔහු ළඟට ඇවිල්ලා ඍජුව කතා කරන්න පුළුවන් වුණා කියලා. ඔහුගේ එක වචනකින් ඔවුන් සේරම ඈත තමයි හිටියේ. ඒ මට්ටමට හොඳ ගෞරවයකුත් ඔවුර ලබාගෙන තිබුණා. ඒ වගේම හැම දිනෙකම ඔහුට ගෞරව කෙරුවා. ඉතින් අවසානයේදී ඔහු අසනීප වුණු අවස්ථාවේ මාසික පමණ කාලයක් රුවල් ගත වුණා. ඒ අවස්ථාවේදී මං හිතන්නේ මේ මැතිණිය, දරුවන්, සහෝදර සහෝදරියන්, හිතවතුන් විශාල මහන්සියක් ගත්ත ඔහුගේ ජීවිතේ බේරගන්න. නමුත් ඉතින් මනුස්ස ස්වභාවය එහෙමයි. ඔහු මියගිය අවස්ථාවේදී මං හිතන්නේ බිංගිරි ආසනයේ ජනතාව තමන්ට දක්වන්න පුළුවන් උපරිම ගෞරවය එතුමා වෙනුවෙන් දැක්වුවා. විශාල පිරිසක් පැමිණියා. පක්ෂ විපක්ෂ හැමෝගෙම ගෞරවාදරයට ලක් වුණා. දේශපාලනයට වඩා මනුස්සකම ඉහවාගිය පුද්ගලෙක්. කවදාවත් දේශපාලන හේතු මත පුද්ගලයින්ගෙන් පලිගත් කෙනෙක් නෙමෙයි. ඒ වගේම යමෙකුට යමක් ලැබෙන්න තියෙනවා නම් කිසි දවසක වළක්වපු කෙනෙකුත් නෙමෙයි. අසාධාරණේ හැම විටම අප්‍රිය කෙරුවා. අසාධාරණට විරුද්ධව ඍජුව කතා කෙරුවා. තමන්ට හිතන දේ ලොපැකිලිව කතා කළා. තමන් ඒක වාසි වුණත් අවාසි වුණත් ඒ පිළිබඳ ගන්න තීන්දුව ලබා ගැනීම සඳහා නිහතමානී කෙනෙක්. ඔහු අවසානයේ පාර්ලිමේන්තුවට පත් වෙන්න මං හිතන්නේ මනාප ඡන්ද 100කට අඩු ප්‍රමාණයක් තිබුණේ. 2010 අපි එකට වැඩ කරපු වෙලාවේ. නමුත් ඔහු එදා උදේ කම්පාවට පත් වුණාක අපිට ඇඟෙව්වේ නැහැ. ඉතින් ඒ නිසා ඒ ජය පරාජය දෙක අතර ජීවත් වුණු සුහද මිනිසෙක් හැටියට මං ඔහුව ඉතාම ආදරෙන් ස්මරණය කරනවා. අපි එක්ක වැඩ කරපු ශක්තිමත් කෙනෙක්. ඒ වගේම ඔහු පක්ෂ නායකින් ගෞරවය දිනාගත්තා. ගරු සිරිමාව බණ්ඩාරනායක මැතිණියගේ, චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිණියගේ, ඒ වගේම මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ මේ තිදෙනාගේම ඉතාම ගෞරවයට පත් වුණා. ඒ නිසා ඔහු මරණයම දක්වා පාර්ලිමේන්තුව නියෝජනය නොකළත්, පළාත් සභාව නියෝජනය නොකළත් බිංගිරි ආසනේ සංවිධායකවරයා හැටියට දිගටම වැඩ කරනවා. මොකද ඔහු තමයි ඒ මොහොතේ බිංගිරි ආසනේ තිබුණු දකින්න තිබුණු ඉතාම ජනප්‍රියම චරිතය. ඒ නිසා අපි ඔහුට මේ අවස්ථාවේදී ප්‍රදේශයේ මන්ත්‍රීවරයෙක් හැටියට, අපේ සුහද හිතවතෙක් හැටියට ඔහුට ඔහුගේ පවුලේ සියලු දෙනාටම අපේ ශෝකය ප්‍රකාශ කරමින් ඔහුට නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. Next Honorable Vasudeva Nanayaka. ගරු සභාපතිතුමනි, මුනිදාස ප්‍රේමචන්ද්‍ර හොරතල් නාමයෙන් සුදු මහත්මයා ලෙස හඳුන්වන මෙතුමාගේ අභාවය ගැන
සෝකේ පල කරන මේ අවස්ථාවේ මේ ගරු සභාවේම කටයුත්තට ප්‍රජාතන්ත්‍රවාදී වාමාංශක පෙරමුණ වෙනුවෙන් මමත් සම්බන්ධ වෙන්න බලාපොරොත්තු වෙනවා. අපි දැන් මේ මනාප ක්‍රමය අවසන් කරන්න යන්නේ. අලුත් මැතිවරණ ප්‍රතිසංස්කරණයක් ගෙනල්ලා. දැන් මේ සඳහා අපට උවමනා නම් අපිව පොළඹවන්නට හොඳ උදාහරණයක් ඒ අපේ සුල් මහත්මයා මේ තරම් ගුණවත් පුද්ගලයෙක් මේ තරම් ජනප්‍රිය පුද්ගලයෙක් මේ තරම් අවංක පුද්ගලයෙක් කැපවීමෙන් ක්‍රියාත්මක වූ පුද්ගලයෙක් පාර්ලිමේන්තුවට තේරීපත් උනේ නැහැ මනාප ක්‍රමය නිසා. දැන් මෙන්න මේ වැනි බොහෝ අවස්ථා මේ රටේ තිබිලා තිබෙනවා. හොඳම මිනිසුන් යහපත්ම මිනිසුන් අවංකම කැප වූ සේවකයන් සමාජ සේවකයන් මතුයි නොවන ආකාරයට 1978 හැදූ මේ ප්‍රතිගාමි කුහක මැතිවරණ ක්‍රමය අවසන් කිරීමට අපට ඉතිහාසයේ තියෙන කාර්යභාරය මේ ඉදිරි සති කිහිපය තුළ අපි ක්‍රියාත්මක කරනවා සමගම එය එක්තරා ආකාරයකට අපේ මුනිදාස ප්‍රේමචන්ද මහතා වැනි උතුමන්ට එය උපහාරයක් වෙනවා ඇති. ඔවුන්ගේ ජීවිත කාලය තුළ මේ මනාප ක්‍රමයේ තියෙන දුර්දාන්තභාවයෙන් මේ පාර්ලිමේන්තුවේ නියෝජනයට එතුමන්ට ඉඩක් නොලැබුණත් මේ දුර්දාන්ත මැතිවරණ ක්‍රමය අවසන් කිරීමෙන් අපි එතුමන්ට උපහාරයක් පිළිගන්වනවායි කියා මා විශ්වාස කරමි. මිලඟට මා ඔහු ඉතා ළඟින් ඇසුරු කරා නොවේ. අපි සමකාලීන යන්නට යටි ඉතා කෙටි වශයෙන් ඇසුරු කරත් ඉතා ගැඹුරු හැඟීමකින් අපි ඔවුනොවුන් අතර බැඳීමක් ඇති කරගත්. ඒට හේතු වුණේ ඔහුගේ තිබුණු ඉතාමත්ම ලෙන්ගතු කුළුපග ස්වභාවය. ඒ ඔහුගේ සාමාන්‍ය ස්වභාවය. ඒ ගතිගුණ නිසා බොහෝ සෙයින් සිත් බැඳගත හැකි චරිතයක් වුණා ඔහු. ඒ වගේම අපූර්ව රූප ස්වභාවකින් යුත් ඉතාම කාරුණික කටහඬකින් යුත් පුද්ගලයෙක් හැටියට මට ඔහුව මතකයි. ඇත්තටම එතුමාට දර්ශනයක් තිබුණා. ඒ දර්ශනය එතුමා වචනෙන් ප්‍රකාශ කළාට වඩා භාවිතයෙන් පරිචයෙන් එතුමා තමන්ගේ ජීවිතයට ඒ දර්ශනය කරගත්. ඒ දර්ශනය ගැබ්බෙලා තිබුණේ දේශප්‍රේමී භාවය. දේශීය වටිනාකම් පිළිබඳව තිබුණු එතුමාගේ බැඳීම. ඒ නිසා තමයි අර කලින් කියවුණු පරිදි එතුමා ගමහිම රැඳි ඉඳිමින් සේවයට එන්නට තමයි එතුමාගේ කැමැත්ත තිබුණේ. ඒ ගමේ තිබුණු පරිසරයට ඔහු ඇලුම් කළා. ඒ පරිසරයෙන් ඔහු බොහෝ විට ප්‍රබෝධමත් වුණා. ඒ නිසාම ඔහුගේ ජීවිතයේ ඒ ගැමි ගුණ සුවඳ අපූර්වට දැනෙමින් තිබුණා. ඔහුගේ දර්ශනයේ ඒ වගේම යටත් විරෝධී භාවයක් තිබුණා. එතුමා එල්.බී. ජයසේන මැතිතුමාගේ ලේකම්වරයා හැටියට වැඩ කරපු බාපට කිව්වා. මට මතකයි එල්.බී. ජයසේන මැතිතුමා මේ සභාව කොච්චර කුල්මත් කරාද කියලා ඔහුගේ ගැමි උපහැරණවලි කවුරුත් රසවත් කළා. ඒ හැම දෙයකම ආභාෂය සුදු මහත්තයත් ලබාගෙන තිබුණා. ඒ වගේම ගැමි උපහැරණ ගෙන අර දක්වන්නට සුදු මහත්මයාත් බොහෝ විට පෙළඹුණා. මේ අය අතර තිබුණු ඒ දේශප්‍රේමීත්වයත් එක්ක තිබුණා යටත් විජිත විරෝධී භාවයක්. මේ බටේ රටවල් අපේ රටවල් යටත් කරගෙන මේගෙන ගිය පාලනය ඒ බටහිරාදි රාජවාදී රටවල් තවමත් ලෝකයේ සියාධිපත්‍ය පතුරුවන්නට දරන්නා වූ උත්සාහය පිළිබඳව තිබුණු විරෝධය නොඅඩුව තිබුණවා පමණක් නොවේ එය බොහෝ සෙයින්ම ප්‍රකාශ කිරීමට එතුමා ඉදිරිපත් වුණා. සමාජයේ සමානත්වය ගැන එතුමා එම දූරාවලිය අනුව ගැමි සමාජයේ ඉහළ සමාජ ස්තරයකින් එන කෙනෙක්. ඒ නිසාම එතුමාට පුළුවන් වුණා
मे समानत्वे समाजे तुल अतिकरण मिनिसा मिनिसा अतरतेन असमानतावयन मकादमीम संधा एतुमागे जीविते एतुमा विविध अवस्थावल वल क्रियात्मक वु आकार्य हसुरनु आकार्य आमंत्रणे करपु विलासय मे हमेककिन्म एतुमा समानत्वे मे समाजे तुल अतिकर वीमट समाज तुल समानत्वे मतुकर गनीमट एतुमा बोसेन उत्साह करो भव अपि दान्नो इवागे में समाज साधारणत्व समाज अति नति परतरे गने तुमा बोसे दुख केने आद एतुमागे कालेट वडा वैडी समाज परतरे अकतिवेला तिबेन एतुमा प्रार्थना करपु देसेट मे समाज गमन करे नह एनिसा एतुमा वेनुएं अपड़ मे समाज अति नति परतरे अडुकरन अनागतेकट गेने मे वगकीम तिबेनो ये तुल तमय समाज साधारणत्व तिबेन्ने किया मा विश्वास करन जनता वगे आदरणीय गौरवेट पत्तु केने जनता वट तमनगे हुरताल नायक कैटियट दनुनु केने ओगे देशपालन गतिगुणे मूलिकांग्याक उने कलाहकारी भावेट विरुद्ध कम तमनगे प्रतिवादी देशपालनेटत गरु केरी प्रजातंत्रवाद अकुरट में पिलीपेद किने परिचय तमन एकंग नोन आदास इध सलसा देन्नट एतुमा नितरम उनांदून ए अटपत करांटे में इध सलसा देन्नट ए मगिन प्रजातंत्रवादे सबे अर्थे ओगे जीविते ओ एकतरा विधियकट भावितेट युदागत एवागे मो सुंदर हत्वेट हारी कैमती मैंने गमी परिसर ओट बोस आकर्षण उन्हें गमी भवित उन सौंदर्य तेक्काय सौंदर्य भूम अलूम कर पुकेने इवागे म रसिकत्वेति बुनुखेने ओन मद एक रसास्वादने पिदीन नट साहित्य हा अनिकुत सेलुम कलावंधी एतुमार तिमुन हैकियाव एतुमागे जीविते तिमुनावुए मत सिल्लुटु भाव्य वडी कलाय किया मा विश्वास करन मेनिसा अनुन किरे उपदिन विशाल करुणावकिन उनुवेन हदवतिकिन युतु ए गतिगुणे मे सियाल मेकट दापुहाम मटे इतनवा एतुमा पिलिबंदव चरित कथाव मे रटे देशपालनेटेन सैम नायके कुटम अपि हदारन्नट इडकड सलसा देन्नट वमन देशपालन विद्यापीठयक् तियनवनम् ए विद्यापीठे चरित कथा उदाहरण हटियट आदर्श हटियट इदिरीपत् करनवा नम् सुधु महात्म्यागे कथावत् एहि इदिरीपत्वे ऐक्या मा विश्वास करनवा एतुमाट अपगे पक्षे गौरवय आचार्य पुदकरमिन मानी हलवे बोम स्तुति इलंगट ऑनरेबल सांद बंड गरु मूलासनारुड मंत्रितुमनि विशेषयेन्म अपे कुरुणैगल दिस्त्रिक्के नियोजने करपु श्रीलंका निदहास पक्षे वेनुवेन जीवित परित्यागेन कटयुतु करपु इताम कृतहस्त देशपालाज्ञयेक हटियट अपि हंदुनागत्त पे मुनिदास प्रेमचंद्र मेत्तुमा एहेम नैत्तम् अपि कवुरुत् आदरयट कियन बिंगिरिय सुधु महत्तया पसुगिय दिनक अभाव प्राप्त वुणा ऐत्तेन्म एतुमागे देशपालन जीविते एतुमागे देशपालन चरिते दिहा बलद्दि अपि श्री कुरुणैगल दिस्त्रिक्के देशपालने करपु तरुणयन हटियट एतुमागें इगनगत्त विशाल कारणा राशियक् तियेनवा विशेषयेन्म एतुमा अपे देमापियन समग इताम कुलपंगुव देशपालने करपु पियतुमेक् वशयेन अपि दक्का इताम अधिष्ठानशीलिव कटयुतु करन आकार बिंगिरिय मेतुवर्ण कोट्टाशे एक पैत्तकिन गत्तहम सिंगल मुस्लिम जनताव जीवत्वेन प्रदेशय ए वगेम बौद्ध सह क्रिस्तियानी वेनी वेनत् आगम नियोजने करन परिसरयक् इन्न जनताव इन्न प्रदेशय हबै मे किसी केनेकुट वेनसक् एति करन्ने नैतुव सियलु देनाटम समानव सलकपु सबै महजन नियुक्तिक देशपालज्ञयेक हटियट तमयि अपि एतुमव दैक्के विशेषयेन्म 1977 मेतिवरणे एतुमा जयग्रहणे करा 77 ए जयग्रहणे करा यन्न बैरी उनत् विशेषयेन्म 1994 जयग्रहणे करा
अभी कौरुद्धा श्रीलांकीय देशपालने यदनम से असूनमे अनूहतर काल परछेद कीलकियानी यदनम से हत्यहत यदनम से असू यदनम से अनूहतर काल परछेद कीलकियानी देशपालने अपेरटे इताम अंदुरु युगने मंगिता अविवादात्मक पीलिगा एड हेतु तमय ये काले मे वगे देशपालने सुंदरत्तिबुने दंग देशपालन पक्षोल मतभेदी पुलवा विविधाकार विनाशी परिवर्तने पुलवा हई इताम बेरुम अवधिया तमंगे देशपालन पक्षे मते इद्रेट किया बेरी तमंगे मते प्रदर्शन पोस्ट्रया प्रदर्शन बेरी एवं दिअक्करो शिगत सिधुवेन एवं दिअक्करो जीविते अहिमेन ये वटपिटा वक्पेरटे देशपालनतिहासे तुलदीपु एवनी वटपिटा वक्तुल इताम असीरु अमारु काले तुलदी श्रीलंका निदास पक्षे वेनुवेन अति विशाल कैपक्रीमक करला पक्षे अतैरला यान्नतुव पक्षे रेकगन अद मे वेनकोट श्रीलंका निदास पक्षे यम दीवुनुवक वर्धनयक अति करगन तियेनवनम ए दीवुनुवट वर्धनयट मूल आरंभे दुन्न सबै मिनिसेक हटियटयि अपि मुनिदास प्रेमचंद्र मेत्तुमा मे वेलावेदी हंदुन्नानि अद ए निसाम समहार अवस्थावल लाभत्तुना समहार अवस्थावल पाडु सिदुवुना पक्षे वेनुवेन पिनी हिटीम तुल एतुमा यम आत्पत् करगत्त पौद्गलिक प्रतिलाभयक् अपि दक्केने हेम वेलावेम पक्षे वेनुवेन कैपुयीम करे विशेषयेन्म ए बिंगिरिय मेतुवरण कोट्टासे तमंगे पाक्षिकय वितर वेनुवेन वितरक् नेमेयि समस्त जनता वेनुवेन एतुमा विशाल कैपुयीमेन कटयुतु करन आकारय विशेषयेन्म अपि दक्क मे वेलावे अपि अगे करन्न ओने ए वगेम जनता वेनुवेन विशाल सेवावक् करन ඒ වගේම පක්ෂයේ වෙනුවෙන් විශාල සේවාවක් කරා. මොකද සමහර අය අපි මේ පෞගේ කාලය තුලදී පක්ෂ මාරු කරනවා. ඒ පක්ෂ මාරු කරලා ඒ ජනප්‍රිය අවස්ථාවවලදී ඒ පක්ෂයේ ජනප්‍රිය අවස්ථාවවලදී ඇවිල්ලා මහජන නියෝජිතයෝ බවට පත් වෙලා කොයි පක්ෂෙන්ද ආවේ ඒවා මොනවත් හොයලා බලන්නේ නැතුව තමන්ගේ පෞද්ගලික වැඩ කටයුතු කරගෙන යනවා. හැබැයි මේ වගේ චරිත එහෙම කටයුතු කරේ නැහැ. ඉතින් ඒ නිසාම තමයි බිංගිරිය ජනතාව විශාල වශයෙන් ආදරය කරන්නේ. ද පසුගිය මැතිවරණේ ගත්තත් අපි දන්නවා මැතිවරණ කොට්ටාසයකින් තනියම මනාප ගහපු වැඩිම ප්‍රමාණය බිංගිරියේ මුනිදාස් ප්‍රේමචන්ද මැතිතුමාට තමයි ලැබෙන්නේ. ඒ කියන්නේ ලෙන්ගුතුභාවයේ වැඩිම නිසා. අද මේ වෙනකොටත් බිංගිරිය ජනතාවගේ හදවතේ තියෙන්නේ ශ්‍රී ලංකා නිදාස් පක්ෂයේ පාක්ෂිකයන්ගේ තියෙන්නේ බිංගිරියේ සුදු මහත්තයා මිසක් වෙන කිසිම චරිතයක් නෙමෙයි. අද අපි විශේෂයෙන් මේ කොට්ටාසයේ ජනතාවත් එක්ක සමීපව කටයුතු කරන කෙනෙක් හැටියට अभी बहुम पहलो द्रीलंका निदास पाक्षिगे ले ओल तीयन ओं हदवते तामत मुनिदास प्रेमचंद मेत्तुमा पीलिबंद एनिसाइट हेतु गण्णा वक्तियनो ये मेतुवर कोट्टाशे इताम अडु पहसुगान तिबुने मेतुवर कोट्टाशे इतुम नायक तेरे पत्तेन विदुलिये तिबुने ने ए अहिंसक गम ओलट ये गेवाल ओलट पौल ओलट विदुलिये लबादेन विशाल कैपगिरी मक्कर नायक दुन तुम ඒ වගේම මාර්ග පද්ධතිය ඉතාම දුර්වල තත්ත්වයක තිබෙන්නේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ ගත්තොත් මැතිවරණ කොට්ටාසයක් ඇදීර බිංගිරිය. ඒ බිංගිරිය මැතිවරණ කොට්ටාසයේ මාර්ග පද්ධතිය සංවර්ධනය කරන්න මේ වර්තමාන තත්ත්වයට ගන්න එතුමා විශාල කැපකිරීමක් කරා. ඒ විතරක් නෙමෙයි අධ්‍යාපන මට්ටම ඒ ප්‍රදේශ ඉදිරියට ගන්න එතුමා විශාල කැපකිරීමක් කරා. අවසාන වශයෙන් විද්‍යාපීඨයක් පවා තමන්ගේ බල ප්‍රදේශය තුල ඇති කරන්න කටයුතු කරා. ප්‍රාදේශීය ලේකම් කොට්ටාස දෙකක් බවට පත් කළා. බිංගිරිය සහ උඩුබද්දා වශයෙන් ප්‍රාදේශ සභා දෙකක් බවට අපේ පනතෙන් මෙන නීතියෙන් ඇති කරලා බලේ විමද්දගත කරලා ප්‍රාදේශීය නායකයෝ හදලා ඔවුන්ට ඒ වැඩ කරගෙන යන්න අවස්ථාව ලබා දීලා ඉතාම කැපවීමෙන් කටයුතු කරා එතුමයි පෞගේ කෙටි කාලය තුල. ඒ වගේම දේශපාලන චරිත ගණනාව අපේ රටට පළාතට ප්‍රදේශයට එතුමා දායාද කරලා තියෙනවා. ඔවුන්ට දේශපාලනේ කියලා දීලා තිබුණා. විශේෂයෙන්ම අපි දන්නවා එතුමාගේ සොහොයුරා සෝමසිරි ගුණතිලක මැතිතුමා අපිත් එක්ක පළාත් සභාවේ කටයුතු කරපු සහෝදර මන්ත්‍රීවරේ ජේෂ්ඨ මන්ත්‍රීවරේ කැඩියට හොඳ අත්දැකීම් තියෙන දක්ෂ ගුරුවරයෙක් කැඩියටත් විශාල සේවාවක් වයඹ පළාතට කුරුණෑගල දිස්ත්‍රික්කයේ බිංගිරියට කරන්න පුළුවන් නිහතමානී දේශපාලන චරිතයක් නිර්මාණය කරා. අදත් එතුමා අපරාජිතව ඒ කටයුතු ඉදිරියට කරගෙන යනවා.
ඒ සුදු මහත්තයාගේ එහෙම නැත්තම් මුනිදාස් වේමචන්ද මහත්මයාගේ ආවාසය තුමාට ලැබිලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි ප්‍රාදේශීය සභාවල සභාපතිතුමන්ලා ඒ වගේම උපසභාපතිවරු මන්ත්‍රීවරු ගණනාවක් ඒ ප්‍රදේශයෙන් මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රමුඛ මේ දේශපාලනයට යොමු කරන්න විශේෂයෙන් මෙතුමා කැපවීමෙන් කටයුතු කරලා තියෙනවා. අපි මේ වෙලාවේ විශේෂයෙන් අගය කරන්නට ඕන. එතුමාට පහුගිය මැතිවරණේ මනාප 68යි මදි වුණේ. එතුමාගේ නිහතමානීත්වය කොතරම්ද කියලා කියනවනම් සාමාන්‍ය මැතිවරණයකදී උපක්‍රමශීලී වෙනවා තමන්ගේ ජයග්‍රාහී ලයිස්තුවට තමන් එන විදිහේ වැඩපිළිවෙල සකස් කරන්න. දැන් එතුමා 11 වෙනියට පත් උනේ 10 වෙනියට පත් වෙච්ච අපේක්ෂකයා ඒ ප්‍රදේශයට එනවට එතුමා කිසිම විරෝධතාවයක් පළ කරේ නැහැ. එතුමාට දොරවල් විවෘත කරලා දුන්න බින්ගිරිය මැතිවරණ කොට්ටාස. දෛවයේ සරදමට එතුමාම ආශිර්වාද කරපු එතුමාම උදව් කරපු අපේක්ෂකයාට මනාප පරතරේ උනේ 68යි. හැබැයි ඒ 10 වෙනි අවිච්ච අපේක්ෂකයා මනාප 400 ගානකට වඩා වැඩි ප්‍රමාණයක් බින්ගිරිය මැතිවරණ කොට්ටාසින් ගන්න ලැබුවා. එතන මේක තමයි එතුමාගේ නිහතමානීත්වය. එතුමා ඒ හැමෝටම ඒ දොරගුළු විවෘත කරලා මේ සමානුපාතික මැතිවරණ ක්‍රමයේ තුල එතුමාට සාධාරණ ඉෂ්ට වෙයි කියලා හිතුවට එතුමාට සාධාරණ ඉෂ්ට උනේ නැහැ. ආසනයකින් වැඩිම ජනප්‍රියතාවයේ තියෙන පුජ්‍යලයා මැතිවරණ කොට්ටාසේ ජයග්‍රහණය කරපු පුජ්‍යලයා බින්ගිරියේ ජනතාවට වක් කියපු පුජ්‍යලයා ගෙදර ඉඳලා වෙනත් දේශපාලඥයින් පාර්ලිමේන්තුවට ආවා මේ සමානුපාතික මනාප මැතිවරණ ක්‍රමයේ තුල. ඒ නිසා තමයි අද යුගයේ අවශ්‍යතාවය වෙලා තියෙන්නේ. අද ජනතාවගේ ප්‍රධාන ඉල්ලීම බවට පත් වෙලා තියෙන්නේ. ප්‍රදේශයේට මැතිවරණ කොට්ටාසේට වග කියන මහජන නියෝජිතයෙක් හදන්න ඕන. ඒ හදපුවාම තමයි ජනතාවට සමීපව වැඩ කටයුතු කරගන්න පුළුවන් වෙන්නේ. බින්ගිරිය මැතිවරණ කොට්ටාසය එක්සත් ජනතා නිදහස් සන්ධානයේ ජයග්‍රහණය කරත් ඒ කොට්ටාසේ ජනතාවට තමන්ගේ මහජන නියෝජිතය ගාවට ගිහිල්ලා ලියුමක් අරගෙන වැඩක් කරගන්න හෝ මොනවා හරි කාර්යභාරයක් කතා කරගන්න බැරි වුණා. ඔවුන්ට වෙන ප්‍රදේශවලට ගිහිල්ලා මැති ඇමතිවරු හොයාගෙන යන්න තත්ත්වෙටපත් වුණා. ඉතින් ඒ නිසා මේවම තමයි හේතු සාධක වෙන්නේ මේ 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සංශෝධනය කරලා නව මැතිවරණ ක්‍රමයේ යටතේ විශේෂයෙන්ම කොට්ටාස එහෙම නැත්නම් කේවල අනුපාත ක්‍රමයක් ගෙනල්ලා මැතිවරණ කොට්ටාසයකට වග කියන මහජන නියෝජිතෙක් හැදීමේ කාර්යභාරයේ හොඳම උදාහරණයක් හැටියට අපි මුනිදාස් ප්‍රේමචන්ද මැතිතුමා පෙන්වා දෙන්න පුළුවන්. ඒ නිසා මේට වඩා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. විශේෂයෙන්ම ඒ මැතිනිය අපි දැක්කා එතුමා රෝගාතුර විච්ච වෙලාව ඉඳලා විශාල කැපකිරීමක් කරා. එතුමාගේ දිවි ගලවා ගැනීම වෙනුවෙන් භාර්යාවක් හැටියට කරන්න තියෙන හැම කැපකිරීමක් කරා. ඒ වගේම මේ දියණියන් දෙදෙනාත් ඒ වගේම පුතණුවනුත් ඔවුන්ට ඒ දෙමව්පියන් හැටියට ලබා දුන්න අධ්‍යාපනය ඔවුන්ගේ වෙනුවෙන් ජීවිතේ අනාගතය සාර්ථක කරගන්න පියෙක් මවක් හැටියට දුන්න ඒ ගෞරවයත් එක්ක මේ පියාණන්ගේ ජීවිතය ආරක්ෂා කරන්න ඔවුන් විශාල කැපකිරීමක් කරා. නමුත් ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ ධර්මතාවයට අනුව එතුමාට අපෙන් වෙන් වෙන්න සිදු වුණා. ඒ පවුලේ සියලු දෙනා ඒ වෙනුවෙන් කැප වුණා. ඒ විතරක් නෙමෙයි මහ ජනතාව විශාල වශයෙන් ආශිර්වාද කරා. එතුමාට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කළා. අපි හැමෝමත් ඒ සුවය ප්‍රාර්ථනා කරා. නමුත් අවසානයේ අපෙන් වෙන් වෙන තත්ත්වයකට එතුමාට පත් වෙන්න සිදු වුණා. ඒ නිසා විශේෂයෙන්ම ඒ පවුලේ සියලු දෙනාටත් බින්ගිරිය මැතිවරණ කොට්ටාසේ අපේ ආදරණීය ජනතාව ඇතුළු සියලු දෙනාටත් මේ අවස්ථාවේදී අපේ ශෝකය පළ කරනා වගේම ඉතාම යහපත් ජීවිතයක් ගත කරලා ආදර්ශමත් දේශපාලන චරිතයක් විශේෂයෙන්ම හඳුන්වා දීලා මහජන නියෝජිතෙක් හැටියටත් දේශපාලඥයෙක් හැටියටත් අපට ගන්න යමක් ඉතු කරලා අපෙන් සමුගත්ත මුනිදාස ප්‍රේමචන්ද්‍ර හිටපු නියෝජ්‍ය අමාත්‍යතුමාට හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමාට අපේ මේ අවස්ථාවේදී නිවන් සුවය ප්‍රාර්ථනා කරමින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂ තරුණ පෙරමුණ හැටියටත් විශේෂයෙන්ම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට කරනු ලැබූ සේවාව අගය කරමින් එතුමාට නිවන් සුව ප්‍රාර්ථනා කරමින් මානෙ හැඩෙනවා. Thank you. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ගරු ආමෝ මුනිදාස ප්‍රේමචන්ද්‍ර මාතාගේ අභාවය පිළිබඳව පාර්ලිමේන්තුවේ දෙපාර්ශ්වම කරන ලද ශෝක යෝජනාවන් අනුමත කරමින් මමද ඒ සමග එකතු වීමට කැමැත් වෙමි. රැස්වීමට අදාළ නිල වාර්තාවේ හෙන්සාර් පිටපතක් ශෝකයටපත් පවුලේ අය වෙත යොවන මෙන් මෙම පාර්ලිමේන්තුවේ මාලිකම්වරයාට මම නියෝග කරමි. මීළඟට ඊටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ගරු අතුල නිමල් සිරි ජයසිංහ මාතාගේ අභාවය පිළිබඳ ශෝක ප්‍රකාශය ගරු ලක්ෂ්මන් ක්‍රියල්ල ගරු කතානායකතුමනි ගම්පා දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු වශයෙන් මෙම උත්තරීතර සභාව
නියෝජනය කරමින් පොදු මහ ජනතාවට විශාල සේවාවක් ඉටු කරන ලද ප්‍රවීණ දේශපාලනඥයෙක් වූ අතුල රිමස්රී ජයසිංහ මැතිතුමා පිළිබඳ ශෝකය පළ කිරීමේ යෝජනාව මම මේ අවස්ථාවේදී ගරු සභාවට ඉදිරිපත් කරමි. WD ඇල්බර්ට් ජයසිංහ මහතාට හා නන්දාවතී ජයසිංහ මහත්මියට දාව 1944 දෙසැම්බර් මාස 14 වෙනි දින කඩවත ගෝණහේනේදී අතුල රිමස්රී ජයසිංහ මහතා මෙලොව එළිය දුටුවේය. කිරිල්ලවල මහාවිද්‍යාලයෙන් ප්‍රාථමික අධ්‍යාපනය ලැබූ මෙතුමා වැඩිදුර අධ්‍යාපනය ගම්පහ රාවුල විද්‍යාලයෙන් සහ කොළඹ ස්ටැෆර්ඩ් විද්‍යාලයෙන් ලබා ගන්නා ලදී. විශ්වවිද්‍යාල ප්‍රවේශයේ බලාපොරොත්තුවෙන් සිටියද මෙතුමා 1971 අප්‍රේල් කරළලේ ක්‍රියාකාරී සමාජිකයෙකු ලෙස කටයුතු කිරීම නිසා එතුමාට උසස් අධ්‍යාපනය සඳහා හිමිකම අහිමි වී ගියේය. රෝහණ විජේවීර මහතා සමග එක් වී ජනතා විමුක්ති පෙරමුණ බිහිකල පුරෝගාමිකයන් සිව් දෙනාගෙන් එක් අයෙක් ලෙස මෙතුමා නංකල් හැකිය අතර 1971 කැරැල්ලේ ක්‍රියාකාරී සමාජිකයෙකු ලෙස ලොකු අතුල නමේ ප්‍රසිද්ධියට පත්ව සිටි මෙතුමා හට සිව් වසර බන්ධනාගාර ගතව සිරබත් කෑමටද සිටුවිය. 1975 දී සිරගෙයින් නික්මා මෙතුමා පසු 1977 දී සමගි පෙරමුණට සහාය දෙමින් ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලනයේ ක්‍රියාකාරීකෙකු විය. කමලි දම්මිකා ජයසිංහ මෙණිවේ සමග යුගදීව ඇරඹ වූ මෙතුමා ස්තුරණි වින්දියා ජයසිංහ සහ තිවංක සමීර ජයසිංහ යන දූ පුතුන් මෙලවට දායාද කළේය. 1988 දී බස්නාහිර පළාත් සභා මන්ත්‍රීවරයෙක් වීමට වරම් ලද අතුල නිමල්ශ්‍රී ජයසිංහ මෙතුමා එම ධූරයේ හෙබ වූයේ ශ්‍රී ලංකා මහජන පක්ෂයේ නියෝජනය කරමිනි. 1993 වසරේදී බස්නාහිර පළාත් සභා මන්ත්‍රීවරයෙක් වූ මෙතුමා 1994 වසරේ සිට ගම්පහ දිස්ත්‍රික්ක සදහා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් තරඟ කළ පාර්ලිමේන්තුවට තේරීපත් විය. එම රජයේ විදුලි බල හා බලශක්ති නියෝජ්‍ය ඇමති තනතුරද පසුව කර්මාන්ත නියෝජ්‍ය ඇමති තනතුරද දරුවේය. මහර ආසනයේ සංවර්ධන පදනම යටතේ පහේ ශිෂ්‍යත්ව සමත් දරුවන්ටත් අපොස සාමාන්‍ය පෙළ සහ අපොස උසස් පෙළ සමත් දරුවන්ට ඉංග්‍රීසි ශබ්දකෝෂ බෙදා දීම තම ප්‍රදේශයට අයත් පාසල්වල ඇති අඩුපාඩුකම් සොයා බලා ඒවා සපුරා ලීමට තමන්ගේ උපරිම ශක්ති ප්‍රමාණය යොදවා කටයුතු කිරීම තුළින් අධ්‍යාපන ක්ෂේත්‍රය තුළ මෙතුමා දක්වන ලද කැපකිරීම මනාව පිළිඹු වේ. දිලිඳු පවුල් වලට නිවෙස් තරා දීම, ජලය නොමැති ප්‍රදේශවලට ජල ව්‍යාප්ති ඇති කිරීම, විදුලිය ලබා දීම, දහම් පාසල් සඳහා අවශ්‍ය උපකරණ ලබා දීම, යුද්ධයේ පැවති සමයේ නැගෙනහිර ගම්මානවල ජනතාවට අවශ්‍ය ආහාර පාන රෙදිපිලි විශාල වශයෙන් සපයා දීම යන මේකී උතුම් සත්ක්‍රියාවන් කිරීම තුළින් මෙතුමා සැබෑ මහජන සේවකයෙකු වශයෙන් පොදු ජනතාවගේ අවශ්‍යතාවයන් හඳුනා ගනිමින් ඒවා ඉටු කිරීමට විශාල දායකත්වයක් සැප වූ බව නිදසුන් වේ. ඉන්දියාව, මහා බ්‍රිතාන්‍ය හා ප්‍රංශය වැනි රටවල්වල පාර්ලිමේන්තු කටයුතු වලට අදාළව ශ්‍රී ලංකාව නියෝජනය කිරීමෙන් මෙතුමාට අවස්ථාවක් ලැබුණි. ආගමික ස්ථානවල දියුණුව සඳහා මුල්‍යාධාර ලබා දීම, උපරිම ශක්ති ප්‍රමාණයේ නීත දායක වී කටයුතු කිරීම තුළින් මෙතුමාගේ තම ආගමික කටයුතු යුතුකම් ද ඉටු කර ඇත. ගම්පහ දිස්ත්‍රික්කයේ නියෝජනය කරමින් මෙම ජනතාවගේ අවශ්‍යතා සඳහා නිතති අපකැප වී කටයුතු කළ මෙතුමා අවුරුදු 70ක් ආයු වලදා 2014 නොවැම්බර් මාස 29 වෙනි දින මෙලොවින් සමුගත්තේය. කරු කතානායකතුමනි, 1994 වර්ෂයේ සිට 2004 දක්වා දස වසරක් පමණ ගම්පහ දිස්ත්‍රික්කයේ නියෝජනය කරමින් පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරයෙකු ලෙස කටයුතු කළ අතුල නිමල්ශ්‍රී ජයසිංහ මැතිතුමන්ට නිවන් සුව ප්‍රාර්ථනා කරන අතර මෙම සභාවේ ශෝකයේ එතුමාගේ දායබර භාර්යාව වූ කමනී දම්මිකා ජයසිංහ මැතිණියටත් දූ දරුවන් ඇතුළේ පවුලේ ඥාතීන් වෙතටත් දන්වා යවන ලෙස යෝජනා කරමි. Thank you.